පින්වත් පිරිස අද හරි ශ්‍රද්ධාවෙන් හරි උවමනාවෙන් පන්සලට ඇවිල්ලා මේ ධර්මශාලාව තුළට ඇවිල්ලා මේ තැන්පත් වෙලා සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ සියලු දානයන් අතර අග්‍රතම ධර්ම දානමය පින්කමක් එක්ක සම්බන්ධ වෙන්න. විශේෂයෙන්ම මේ උතුම් පින්කම සිදු කරන්නේ ශ්‍රී සෝරත දහම් පාසලේ ධර්මාචාර්යවරයෙකු විදිහට කටයුතු කරන ගිහාන් මලින්ද සිල්වා මහත්මයා ඇතුළු ඒ පවුලේ ඇත්තෝ එකතු වෙලා හරි උවමනාවෙන් ශ්‍රද්ධාවෙන් මේ පින්කමේ දායකත්වය ගෙන කටයුතු කරනවා. බලාපොරොත්තු වෙනවා අපවත් වී වදාළ අතිගරු මිදිගම උපරතන නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු විහාරගණයේ අපවත් වී වදාළ ගරු කටයුතු නායක මාහිමිපාණන් වහන්සේලාට පුණ්‍යානුමෝදනා කිරීමටත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඒ පවුල්වල ආදරණීය දෙමව්පියන්ට ආශිර්වාද කරන්න, ඒ දෙපාර්ශ්වයෙන් මිය පරලොව යන්ට යෙදුණු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න, පවුල්වල හැම දෙනාටම ආශිර්වාද කිරීම ඇතුළු මේ ධර්ම දේශනාව සඳහා සහභාගී වුණු අපේ අත හැම දෙනාටමත් ආශිර්වාද කිරීම ඇතුළු ඒ යහපත් ප්‍රාර්ථනා හිත්වල තියාගෙන තමයි අද මේ උතුම් පින්කම මේ විදිහට සංවිධානය කරලා සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ ඇත්තොත් අද මෙතෙන්ට ආවේ බණ අහන්න ආපු අයගේ ප්‍රධාන අරමුණ තමයි දැන් ඔය දායකත්වයේ ගත්ත අයගේ ප්‍රධාන අරමුණුනේ. ඒ තිබුණේ කියන්නේ එයාගේ පවුල් වල අයට පින් දෙන්න ඒ දේවල්. එතකොට ඒ අරමුණු අපි පැත්තකින් තියුවහම බණ අහන අපි හැම දෙනාගේම ප්‍රධානම අරමුණ වෙන්න ඕනේ මොකද්ද? මේ ධර්මය ජීවිතයට එකතු කරගන්න එකනේ. ධර්මය ජීවිතයට එකතු කරගෙන බුදුහාමුදුරුවෝ පෙන්නපු ඒ අවසාන තැන කොහෙද? නිවන් දකින එකනේ. එතකොට ඒ අවසාන අරමුණට යන එක තමයි මේ බණ අහන එකේ අපි හැමෝගෙම අරමුණ වෙන්න ඕන. පැහැදිලිද? හරි. එතකොට බුදුහාමුදුරුවෝ දේශනා කරා ධර්මය ජීවිතයට එකතු කරගනිද්දී මහා ලොකු දේවල් කරන්න නෑ. කාරණා තුනයි තියෙන්නේ. මොනවද? මං හිතන්නේ අපි අත දන්නවානේ. පළවෙනි එක සුණාත, දෙවෙනි එක ධාරේත, තුන්වෙනි එක චරාත. මෙච්චරනේ. මෙන්න මේ දේවල් තුන තමයි ධර්මය නිවැරදිව අපේ ජීවිතේට අපි එකතු කරගන්නවා නම් කරන්න ඕනේ. පළවෙනි එක මොකද්ද? සුණාත. ඒ කියන්නේ මොකද්ද? අහන්නනේ. මේක හරි අවබෝධයෙන් ශ්‍රවණය කරන්න. ධර්මය අවබෝධයෙන් ශ්‍රවණය කරන්න පළවෙනි කාරණාව. යන්නම් කාලේ බණ අහනවද? එහෙම නෑ නේ. කියන්නේ හාමුදුරුවෝ බණට කියන්නේ මොකද්ද? ආ කියන එකක් හා නේ කියන ඕන එකකට සාදු කියන්න බලාගෙන බණ අහනවද? එහෙම නෑනේ. පුරුද්දට කොහේ වාඩි වෙන්නම් කාලේ වාඩි වෙලා බණ අහන්නේ නෑ. එහෙම බණ අහලම නැද්ද? බණ අහද්දි දැනිලා නැද්ද නිකන්? ඔටෝ සාදු කියනවා වගේ එහෙම වෙලා නැද්ද? එහෙම වෙලා නෑ. ඒ කියන්නේ බණ අහද්දි ඉබේම සාදු කියවිලා නැද්ද? සාදු කියන වචනේ තේරුම මොකද්ද? දන්නවද? මොකක්ද තේරුම? හොඳයි, මැනවි වේවා. නේ යමක් අනුමත කරන්න අපි බුදුදහමේ පාවිච්චි කරන වචනයක් මොකද්ද? සාදු කියලා කියනවා. හරි. එතකොට දැන් හිතන්න මම කියනවා අපිට මේ පින්කම් වල ආශිර්වාදයෙන් අපිට නිවන් දකින්න ලැබේවා. අපි කියනවා සාදු කියලා. ගැලපෙනවද නැද්ද? ඒක ගැලපෙනව නේ. අපි කියන්නේ ආ එහෙම තමයි වෙන්න ඕනේ. හරි. ඕක හැමතැනටම ගැලපෙනවද? ඔය අපේ ඇත්තන්ට තියෙන අමුතු ලෙඩක් බණ අහද්දි ඔටෝ සාදු කියනවනේ සමහර තැන්වල. පුරුද්දට සාදු කියවෙනවා. හරි. ඔය බුදුහාමුදුරුවෝ කියලා ඇහෙන්න බෑනේ. ඉබේම සාදු කියන. විශේෂයෙන් ඕක මේ අපේ පැත්තේ වැඩි. දකුණු පළාතේ අපේ අයගේ ඕක ගොඩක් තියෙනවා. හිතන්න මේ මං වාක්‍යයක් කියන්නම් සාදු කියන්නේ නැතුව අහන් ඉන්න. පැහැදිලිද? මං මේ කියන වාක්‍ය අහගෙන ඉන්න සාදු කියන්න බෑ හොඳද? පුළුවන් නම් අත් ටික පල්ලෙහාට තියලා බැඳන් ඉන්න. මොකද නැත්තන් මේ ඔටෝම එනවා හොඳද? ඔටෝ ඇවිල්ලා කියවෙනවා සාදු කියලා. සාදු කියවෙන්න දෙන්න එපා. මේක අවබෝධයෙන් අහගෙන ඉන්න මේ සාදු කියන්නම එපා. ඇහුණද? ඇහුණනේ. හරි. සාදු කියන්නම එපා මේ වාක්‍ය අහගෙන ඉන්න. නැත්තම් මං දන්නවා කොච්චර කිව්වත් සමහර විට අර පුරුද්දට ඔහේ සාදු කියපු අයට මේ වැහිච්ච ගමන් ඔටෝ කියවෙනවා නේ. හරි. ඒ නිසා සාදු කියන්නම එපා. නිදි මර ගාතෙන් කියවෙයි ඒත් එපා හොඳද? එහෙම එපා කියලා තියෙන අට්ටිය පල්ලෙහාට තියලා මේක අහන් ඉන්න. ඔය බුදුහාමුදුරුවෝ කිව්වම සාදු කියනවා නේ. මේ වාක්‍ය බුදුහාමුදුරුවෝ කියලා ඇහුනට සාදු කියන්න එපා හොඳද? පැහැදිලිද? හරි. දේවදත්ත හාමුදුරුවෝ.. එක් අවස්ථාවක ගිජ්ඡකූට පර්වතයේ මුදුනට නැගලා අප ලොවුතුර ශාන්තිනායක අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ හිසට ගලක් පෙරළුවා. ඇහිච්ච ගමන් මොකෝ වෙන්නේ? සාදු කිව්වේ නෑනේ. හරි. ඕක ඇහිච්ච ගමන් අපිට මොකෝ වෙන්නේ? සාදු කියනවද කියවෙනවද? ඔටෝ එන අනේ. හා ඔතෙන්ට සාදු කියවුනොත් තේරුම මොකද්ද? දේවදත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට ගලක් පෙරලලා අර තියෙන ශ්‍රද්ධාවටත් එක්ක ඇදලා දෙනවා අපිත් නේ. සාදු කියලා දානවා. ඔතෙන්ට සාදු කියවුනොත් තේරුම මොකද්ද? ආ හොඳයි නේ, කොච්චර එකක්ද? එහෙම තමයි වෙන්න ඕනේ. බලන්න නොදැනීම නමුත් අනුමත වීමක්ද නැද්ද? අනුමත වීමක්. ගැලපෙනවද ඒක? නෑ. ඒ නිසා මතක තියාගන්න අර හැම එකටම සාදු කියන්න බලාගෙන බණ අහන්නත් එපා. දැන් මම ඇවිල්ලා බණට කිව්වා කියලා මං කියන හැම එකම හරියනවද? එහෙම වෙන්න බෑනේ නේ. මොකද මම රහත් වෙලත් නෑ. හරිද? අපි තාම ධර්මය හොයන ගමන් තියෙන්නේ. සමහර විට සමහර දේවල් අපිට හරියන්නත් පුළුවන්, වරදින්නත් පුළුවන්. ඒකයි කාලාම සූත්‍රය බුදුහාමුදුරුවෝ දේශනා කරේ. මේක මගේ ශ්‍රාවකයන් වහන්සේ, මගේ ශ්‍රමණයන් වහන්සේ කියනවා කියලාවත් අපි පිළිගන්න ඕනේ නෑ. ඒකට විමසන්න අයිතියක් අපිට තියෙද නැද්ද? තියෙනවා. ඒ නිසා පළවෙනි එක අවබෝධයෙන් මේක අහන්න. සුණාත. දෙවෙනි එක මොකද්ද? ධාරේත. ඒ කියන්නේ ධාරේත කියන්නේ ධාරණය කරගන්නනේ. ධාරණය කරගන්නවා කියන්නේ මතක තියාගන්න එක. හරි. මතක තියාගන්න ඕන කොහොමද මතක තියාගන්න ඕන? මේ බණ මුල ඉඳන් අග දක්වා අකුරක් නෑ අර. එහෙම මතක තියාගන්න පුළුවන්. එහෙම බෑනේ නේ. හරි. අපි මතක තියාගන්න ඕනේ, ධාරණය කරගන්න ඕනේ තමන්ට ඕනේ ටිකද අනුන්ට ඕනේ ටිකද? තමන්ට ඕනේ ටික. හා. ඇත්තටම බණක් අහලා ඉවර වුණාම වැඩියෙන් මතක තියාගන්නේ මොකක්ද? තමන්ට ඕන ටිකද අනුන්ට ඕන ටිකද? තමන්ට ඕන ටික. ආ වටිනවා. කවදාවත් කියලා නැද්ද බණක් අහලා ඉවර වුණාන් පස්සේ මෙන්න මෙහෙම? අනේ අපරාධේ මේ බණ ටික අහන් ඉන්න එක්කන් එන්න තිබ්බ අල්ලපු ගෙදර මනුස්සයෝ කියලා නැද්ද එහෙම? කියනවා නේ සමහර විට. අපරාධේ මේ බණ ටික නම් අහන්න දෙන්න තිබ්බ අල්ලපු ගෙදර මනුස්සයාට. ඔය සමහරලාට බණ අහද්දි අපි තට්ටු දානවා ළඟ ඉන්න කෙනාටනේ. ආ ඔහෙට තමයි මේ ටික නම් කියන්නේ. අපි සමහරලාට බණ අහද්දි එක එක්කෙනාගේ මූණු බලනවා. අරහෙට තමයි දැන් නම් කියන්නේ. හිතනවද නැද්ද? හිතනවා. මතක තියාගන්න මේ ධර්මය අංක 1 අනුන්ටද තමන්ටද? තමන්ටනේ. මගේ ජීවිතය හදාගන්න. මගේ ජීවිතය සාර්ථක කරගන්න. මගේ ජීවිතේ වැරදි අඩුපාඩු හදාගන්න. පළවෙනි එක තමයි අපි ධර්මය එකතු කරගන්න ඕනේ අනුන් වෙනුවෙන් නෙවෙයි, කා වෙනුවෙන්ද? තමන් වෙනුවෙන්. හරි. සුණාත හරි, ධාරේත හරි. අවසාන එක මොකද්ද? චරාත. ඒ කියන්නේ හැසිරීම නේ. සරලව කිව්වොත් ඒ ධර්මයට අනුව හැසිරීම. චරාත කියන්නේ මොකද්ද? හැසිරීම. ඔය බහුතරයක් දෙනා ළඟ නැති මේක. දැන් අපේ ගොඩක් අය සමහරට ඇත්තටම බණ අහනවා. ධාරේත ධාරණය කරගන්නවා. හැබැයි නැත්තේ මොකද්ද? හැසිරීම නෑ නේ නේ. බහුතරයක් දෙනා ළඟ නෑ. උදාහරණයක් විදිහට දැන් අද බණට කලින් පූජාවක් තිබ්බනේ. පූජාවටත් කලින් පන්සිල් ගත්තද නැද්ද? ගත්තා. හරි. සුණාත පන්සිල් පද පහ ඇහුණද නැද්ද? ඇහුණා. ධාරේත පන්සිල් මතකයිද නැද්ද? මතකයි. ආ. මෙතන මේ බහුතරයක් ඉන්නේ බෞද්ධ අය නේ. ආ. මට කියන්න බලන්න සරල ප්‍රශ්නයක් අහන්නම් මේ කාට හරි කියන්න පුළුවන්ද හාමුදුරුවනේ අපේ පවුලේ අපේ දරුවෝ වැඩිහිටියෝ අපි හැමෝම එකතු වෙලා අපේ පවුලේ අය පන්සිල් පද පහ රකිනවා කියන්න පුළුවන්. කාටද කියන්න පුළුවන්? බෞද්ධ අය නේ ඉන්නේ. නැත්නම් මට වැරදිලාද දන්නෙත් නෑ. මේක මේ වෙන කාගෙන් හරි ප්‍රශ්න ඇහුවන් පස්සේ මූණට මූණ බලාගත්තා නම් කමක් නෑ. දැන් මේ ප්‍රශ්නේ ඇහුවේ කාගෙන්ද? බෞද්ධයගෙන් නේ. බෞද්ධයන්ගෙන් අහනවා ප්‍රශ්නයක් පවුලේ හැමෝම එකතු වෙලා පන්සිල් පද පහ රකින එකම පවුලක් හරි ඉන්නවද? මං කියන්නේ මං හිතන්නේ මේ ප්‍රශ්නේ මං අහන්නේ හොඳම පිරිසකගෙන්. මොකද මේ ගමේ ඉන්න ධර්මයත් එක්ක යම් තරමකින් හරි ළඟින් ඉන්න පිරිසනේ අද බණ අහන්න ආවේ නේ. හරි. එතකොට ඒ අයගෙන් මේ ප්‍රශ්නේ අහන්නේ ඔය ඇත්තන්ගේ මේක නැත්තම් ඉතින් අනිත් අයගෙන් කොහොමවත් අහලා වැඩක් නෑ නේ. ආ කාටද කියන්න පුළුවන් හාමුදුරුවනේ අපේ පවුලේ හැමෝම එකතු වෙලා පන්සිල් පද පහ රකිනවා. ඉන්නවද? ඔන්න බලාගන්න වැඩේ නේ. බෞද්ධද නැද්ද? හරි. දැන් මේ ඇහුවේ අමාරු එකක් නෙවෙයි නේ. චතුරාර්ය සත්‍ය කරනවද? පටිච්ච සමුප්පාදේ දන්නවද? ආර්ය අෂ්ටාංගික මාර්ගය දන්නවද? මධ්‍යම ප්‍රතිපදාවේද ඉන්නේ? ඕව ඇහුවේ නෑ. ඇහුවේ මොකද්ද? සරලවම පවුලේ අය එකතු වෙලා පන්සිල් ටික රකිනවද? මේ පළවෙනි එක. ප්‍රාණඝාතයෙන් ඈත් වෙලාද? මේ මදුරුවෙක් එහෙම දැක්කම මොකෝ හිතෙන්නේ? හාමුදුරුවනේ අපේ පවුලේ අය නම් ජීවිතේට මදුරුවෙක්වත් මරන්නේ නෑ. මාර කරුණාවක් පහළ වෙන මදුරුවෙක් දැක්කත් නේ. හොරකම් කරන එක. දැන් මෙතන බහුතරයක් ඉන්නේ අම්මලා නේ. කවුරු හරි අම්මා කෙනෙක්ට කියන්න පුළුවන් ද මෙහෙම? හාමුදුරුවනේ මම නම් මගේ ජීවිතේට මගේ මහත්තයාගේ සාක්කුවෙන් රුපියල් 100ක් අරන් නෑ. පුළුවන් ද කියන්න? ඉන්නවද? මම හිතන්නේ හරි අමාරුයි එහෙම නේ. මොකද අපේ රටේ බහුතරයක් අම්මලා මහත්තයාගේ සාක්කුවෙන් රුපියල් 100ක් හරි පන්නලා තියෙද නැද්ද? තියනවම නේ. හරි. බලන්න හොරකමවත් අපෙන් ඈත් වෙලා නෑනේ. දැන් අපේ රටේ දරුවෝ ගත්තාම තේරෙන වයස ආපු ගමන් හොරකම් කරන්නේ කාගෙන්? අල්ලපු ගෙදරින්ද? නෑ කොහෙන්ද? තමන්ගේ ගෙදර තමන්ගේ අම්මගෙනුයි තාත්තගෙනුයි. බලන්න ගේ ඇතුලේ ප්‍රාණඝාතය ඈත් වෙලා නෑ. හොරකම ඈත් වෙලා නෑ. කාමයේ වරදව හැසිරීමෙන් ඈත් වෙලා නෑ. බොරු කියන එකෙන් ඈත් වෙලා නෑ. සුරාව පාවිච්චි කරන්නේ නැති තැනක් හොයන්න නෑ. හිතන්න අපි තාම පන්සිල් පද පහවත් රකින්න පටන් අරන්ද? නෑ අපේ බෞද්ධකම කොහෙද තියෙන්නේ නේ? අර උප්පැන්න සහතිකයට බෞද්ධ වුණා. උප්පැන්න සහතිකයට ඊට පස්සේ අර ලේබල් එකට අම්මා තාත්තා බෞද්ධ වෙච්ච නිසා අපි බෞද්ධ වුණා. මේ පන්සල් යන නිසා බෞද්ධ වුණා. ඒ හැර මම බෞද්ධ කියලා ඔප්පු කරන්න පුළුවන් මොනවද තියෙන්නේ? එහෙම තියෙනවද මොනවා හරි? කියන්නේ මම බෞද්ධ කියලා ඔප්පු කරන්න අම්මා තාත්තා බෞද්ධ වෙච්ච එක හැර, ඒ පන්සල් යන නිසා බෞද්ධ වෙච්ච එක හැර, බුදුන් වදින නිසා බෞද්ධ වෙච්ච එක හැර, ප්‍රතිපදාවක් විදිහට බෞද්ධයෙක් වෙන්න කරන්න තියෙන දේවල් වලින් එකක් හරි අපි කරනවද? පන්සිල් ටික රකින්න නැති එකේ ආයි මොනවද නේ? හරිද? අපි තාම පන්සිල් ටිකවත් රකින්න පටන් අරන් නෑ. මතක තියාගන්න ධර්මය අහන එක වැදගත්, ධාරණය කරගන්න එක වැදගත්. ඊළඟට වැදගත් මේක මොකද්ද? හැසිරීමනේ මේක හැසිරෙන්න ඕනේ. හරි. දැන් අද මං බණට මාතෘකාව විදිහට තෝරගත්තේ අර මුලින් කිව්ව ගාථාවක් මතක ඇතිනේ මොකද්ද ගාථාව? නහි වේරේන වේරාණි. හරි. ඔන්න සුණාත නම් තියෙනවා හොඳට අවබෝධයෙන් ශ්‍රවණය කරනවා. හරි. නහි වේරේන වේරාණි. ඔය ගාථාව අන්තර්ගත වෙන්නේ බෞද්ධ අපේ අත්පොතේ. දැන් අපි දන්නවනේ අර ලංකාවේ තියෙන අනිත් ආගම් වලටත් අත්පොත් එහෙම තියෙනවනේ. මෙතන බෞද්ධ අපේ ඇත්තොත් දන්නවා. ක්‍රිස්තියානි ආගමේ අත්පොත මොකද්ද? ඔව් මොකද්ද? බයිබලය. සැක වෙන උත්තර එහෙම නෑ නේ. හරි. ක්‍රිස්තියානි අයගේ අත්පොත මොකද්ද? බයිබලය. ඉස්ලාම් ආගමේ අයගේ අත්පොත මොකද්ද? ඔව් ඉස්ලාම් අයගේ මොකද්ද? කුරානය. දැන් බලන්න හරි වටිනවා අපේ ඇත්තෝ නේ අනිත් ආගම් වලද නෑ ඒවයේ අත්පොත් පිළිබඳව ඒ අවබෝධය තියෙන එක, ඒ දැනීම තියෙන එක හරි වටිනවා. ක්‍රිස්තියානි අයගේ අත්පොත මොකද්ද කිව්වේ? බයිබලය, ඉස්ලාම් අයගේ කුරානය. ඒ වගේම තමයි බෞද්ධ අපිටත් තියෙනවා අත්පොතක්, ඒ මොකද්ද? බෞද්ධ අපේ අත්පොත මොකද්ද? හ්ම්? මොකද්ද අපේ අත්පොත? ධම්මපදයද? ඈ? තව උත්තර තියෙනවද? මොකද්ද අපේ අත්පොත? ඈ? මොකද? බය වෙන්න එපා. Tamanට හිතෙන උත්තරේ Taman හිතන එක කියන්න බලන්න. මොකද්ද? පිරිත් පොත. ත්‍රිපිටකය. ත්‍රිපිටකය, ධම්මපදය, පිරිත් පොත, තව? හරි. ක්‍රිස්තියානි අයගේ අත්පොත මොකද්ද? ක්‍රිස්තියානි අයගේ අත්පොත? බයිබලයනේ. කවුරු හරි ඉන්නවද මෙතන සැක තියෙන කෙනෙක්, දන්නේ නැති කෙනෙක්? හරියටම දන්නවනේ. ආ. ඉස්ලාම් අයගේ අත්පොත මොකද්ද? කුරානයනේ. ඒකට සැක නෑනේ, දන්නවනේ. ආ. බෞද්ධ අය නේ ඉන්නේ මෙතන. නැත්නම් වැරදිලාද දන්නෙත් නෑ. ඒ හැම එකම දන්නවා. දන්නේ නැත්තේ මොකද්ද හරියටම? මරු වැඩේ ඒකත් නේ. ක්‍රිස්තියානි අයගේ එකත් හරියටම දන්නවා. දැන් ක්‍රිස්තියානි අයගේ අත්පොත මොකද්ද කියලා ඇහුවම මූණට මූණ බලාගත්තද? කට උත්තර නැති වුණාද? නෑනේ. ඉස්ලාම් අයගේ අත්පොත මොකද්ද ඇහුවම මූණට මූණ බලාගත්තද? නෑ. ඒ හැම එකම හරියටම දන්නවා. හරියටම දන්නේ නැත්තේ මොකද්ද? ඒකට උත්තර තුන හතර තියෙනවා නේ. ඒකට තමයි මූණට මූණ බලාගන්නේ. හරි ඉතින් කොහොමත් ඕක අපේ හැටිනේ නේ. අනුන්ගේ හැම එකම දන්නවා. දන්නේ නැත්තේ මොකද්ද? තමන්ගේ එක දන්නේ නෑ. දැන් අපි ක්‍රිස්තියානි අයගේ අත්පොත බයිබලය කියලා අපිත් ඇයි දන්නේ? එයාලා ළඟ බයිබලේ තියෙද නැද්ද? තියෙනවනේ නේ ක්‍රිස්තියානි අය ළඟ දැකලා ඇති බයිබලේ තියෙනවා. ඉස්ලාම් අයගේ ළඟ කුරාණය තියෙද නැද්ද? තියෙනවා. ඒ නිසා අපිත් දන්නවා ඉස්ලාම් අයගේ අත්පොත මොකද්ද? කුරාණය කියන එක. එතකොට අපි බෞද්ධ අපේ අත්පොත ඇයි දන්නේ නැත්තේ? ජීවිතේට දැකලා තියෙද අත්පොත ළඟ තියෙන මිනිස්සෙක්? බෞද්ධයෙක්. මං කියන්නේ අත්පොත ළඟ තියෙන කලින් දැනගන්න එපා ඒ අත්පොත මොකද්ද කියලා නේ. ආ මොකද්ද බෞද්ධයෙක්ගේ අත්පොත? තිරුවානා පොත් වහන්සේ. මරු නේ ත්‍රිපිටකයේ ධම්මපදයේ පිරිත් පොත තව මොනවද තියෙද උත්තර? ඔව් පිරිවානා පොත් වහන්සේ ත්‍රිපිටකයේ ධම්මපදයේ තව හරි. කොහොමත් මේ දැන් ඔය ටිකෙන් එකක් වෙන්න එපා. ඔය තුනේ එකක් තමයි. මොකද්ද? ත්‍රිපිටකයේද ධම්මපදයේද පිරිත් පොතද? ඔය තුනෙන් එකක්. ආයි ඉතින් අහලා දැන් නෑ හරියටම දන්නේ නෑනේ. හා. අපේ අත්පොත තමයි මොකද්ද? ධම්මපදය. බෞද්ධයාගේ අත්පොත මොකද්ද? ධම්මපදය. දැන් දන්නවනේ අදවත්. ආ දැන් අදින් පස්සේ ක්‍රිස්තියානි මිනිස්සෙක් එහෙම හම්බුනාම අපි හරි උජාරුවෙන් කියනවා නේ මේක තමයි හරි වටිනම ධර්මය. බෞද්ධ තමයි හොඳම දර්ශනය. මේ බෞද්ධයෝ තමයි හරියටම මේක කරන්නේ. ඒ මනුස්සයා බයිබලයේ පෙන්නලා අපේ මොකද්ද කියලා ඇහුවොත් ඉතින් කට උත්තර නැති වෙනවා. <laughs> නේ එතන අපි අසරණ වෙලා යනවා. මතක තියාගන්න අපේ අත්පොත ධම්මපදය කියලා ඇයි අපි දන්නේ නැත්තේ? දැකලා තියෙද ධම්මපදයක් තියෙන බෞද්ධයෙක්? නෑනේ. බහුතරයක් දෙනා ළඟ ධම්මපදයක් නෑ. අත්පොත කියලා කියන්නේ නිරන්තරයෙන් ළඟ තියෙන්න ඕන එක. හරිද? ඒ නිසා ආරාධනා කරනවා ධම්මපදයේ පොතක් පුළුවන් තරම් ඉක්මනට මොකෝ කරන්නේ? අරගන්න හොඳද? අරගෙන මොකද කරන්නේ? කබඩ් එකට දාලා ලොක් කරන්න. හරිද? එහෙනම් බුදුන් වදින තැනින් තියලා හැමදාම උදේ හවස ඔකට වඳින්න. හරිද? නෑ එහෙනම් මොකෝ කරන්න ඕනේ? ඒක කියවන්න නේ, ඒක පාවිච්චි කරන්න. දැන් ඔය බෞද්ධ අපේ අයට තියෙන බෞද්ධ නෙමෙයි ලංකාවේ මිනිස්සුන්ට තියෙන හරි අමුතු ප්‍රශ්නයක් තමයි දේවල් ගන්න පින තිබ්බට පාවිච්චි කරන්න පින නෑ. හොඳම ඇඳුම් ටික තියෙන ඇඟේද කබඩ් එකේද? ඈ? කබඩ් එකේ නේ. දැන් හිතන්න ගෙදර 4 දෙනෙක් විතර ඉන්නවා කෝප්ප තියෙනවනේ 400ක් විතර. තේ බොන්න පාවිච්චි කරන්න තියෙන හොඳම කෝප්ප හතරද ජරාම කෝප්ප හතරද? මරු වැඩ කරන්නේ අපේ ගෙවල් වල මිනිස්සුන් නේ. ගෙදර තියෙන හොඳම කෝප්ප ටික පැත්තකට දාලා තේ බොන්නේ මොකේද? තියෙන ජරාම කෝප්ප හතරේ. සමහර විට උණු වතුර බෝතලේ තියෙන ගලවලා තමයි තේ බොන්නේ. හොඳම කෝප්ප ටික කබඩ් එකේ දාලා හංගනවා. මතක තියාගන්න දේවල් ළඟට ගන්න වගේම වැදගත්ම එකක් තමයි ඒක පාවිච්චි කරන්නත් පිනක් තියෙන්න ඕනේ. පැහැදිලිද? හරි. ඉතින් මේ ධම්මපදයේ පොතක් අරගන්න ඒක කියවන්න. ධම්මපදයේ තියෙනවා ගාථා 423ක්. කීයක් තියෙද? 423ක්. කොටස් 26ක. ඒතර අද මම මාතෘකාව කරගත්තේ ඔය ගාථා 423න් එක ගාථාවක්. හිතන්න අපි ඔය එක ගාථාව මාතෘකා කරගෙන පැය ගාණක් ධර්ම දේශනා කරනවා නම්, පැය ගණන් ජීවිතේට ධර්ම එකතු කරගන්නවා නම්, ඔය මුළු පොතම ළඟට ගත්තොත් අපේ ජීවිතේ අපිට එන ගොඩාක් ප්‍රශ්න වලට උත්තර ඒ පොතේ කරුණු වල තියෙද නැද්ද? තියෙනවා. ඒ නිසා මේවා ළඟට ගන්න හොඳද? මේවා පරිශීලනය කරන්න. ඒවයින් ධර්මය ඉගෙන ගන්න. හරි. නහි වේරේන වේරාණි. ගාථාවේ තේරුම මොකද්ද? මම මේ කියන එක ඇහෙනවද? පැහැදිලිව පිටිපස්සටම ඇහෙනවනේ. හරි. නහි වේරේන වේරාණි. තේරුම මොකද්ද? හරියටම හරි. මොකද්ද? වෛරයෙන් වෛරය නොසංසිඳේ. කොහොමද වෛරය සංසිඳෙන්නේ? අවෛරයෙන් හෙවත් මෛත්‍රියෙන්. පැහැදිලිද? බුදුහාමුදුරුවෝ දේශනා කරනවා වෛරයකින් කවමදාවත් වෛරයක් සංසිඳවන්න බෑ. කොහොමද වෛරයක් සංසිඳවන්න පුළුවන්? මෛත්‍රී කරන එකෙන්මයි. පැහැදිලිද? වෛර නොකරන එකෙන්මයි. හරි. දැන් ඔය ගාථාව අපි ඔච්චරම දන්න, ඔය අර්ථය ඔච්චරම දැනගෙන ඉන්න හේතුව තමයි ඒ තරම් ඕක අපිට සමීපයි. හරි. පළවෙනි එක අපි ඉස්සෙල්ලම බලමු වෛරය කියන්නේ මොකද්ද? දැන් වෛරය සහ කේන්තිය එකද දෙකද? දෙකක්. පෘථග්ජන ඔබට අපිට කේන්ති යන එක සාමාන්‍යයි. දැන් හිතන්න. මේ වෙලාවේ මට මොහොකට හරි මේ බණ අහන ඔබත් එක්ක කේන්ති යනවා. තව ටිකක් වෙලා යද්දි ඕක නැති වෙනවා නම් ඔය කේන්තිය වැඩි වෙලා තියෙන්නේ නැත්තම් ඒක වෛරය තරම් භයානක නෑ. ඒක සාමාන්‍යයෙන් අකුසලයක්. නමුත් පෘථග්ජන අපිට ඇති වෙන ස්වභාවයක්. වෛරය කියලා කියන්නේ හිතන්න දැන් මට කාත් එක්ක හරි මොකක්ම හරි දෙයකට කේන්ති යනවා. බණෙන් පස්සේ ඔය මනුස්සයා දකිද්දි ඔය කේන්තිය ඔහොම්ම තියෙනවා නම්, හෙටත් ඔය මනුස්සයා දකිද්දි ඔය කේන්තිය ඔහොම්ම තියෙනවා නම්, දැන් කාගෙන් හරි පලිගන්න කියලා හිතෙන සිතුවිල්ල ඉස්සරහටම අපි අරන් යනවා නම් ඒකට මොකද්ද කියන්නේ? වෛරය. පැහැදිලිනේ? දැන් දන්නවා වෛරය කියන්නේ මොකද්ද? හරි. ඊළඟට බලමු වෛරය තමන්ගේ හිතේ තියෙනවද නැද්ද කියන එක. දැන් මේ බණ අහගෙන හිටියට මේ ලස්සනට දැන් බණ අහනකොට මූණු ටික දැක්කහම නම් හිතෙනවා කිසිම වෛරයක් හිතේ නැතිනේ. සුදු ඇඳගෙන හරි ලස්සනට තැන්පත්ව ඉන්න පිරිසක් කියලා. හරි. අපි බලමු වෛරය තමන්ගේ හිතේ තියෙනවද නැද්ද කියන එක. මං ප්‍රශ්න ටිකක් අහන්නම්. මේ ප්‍රශ්න ටිකට උත්තර තමන්ගේ හිතට අරගන්න. ඊට පස්සේ තමන්ට දැනගන්න පුළුවන් වෛරයක් තමන්ගේ හිතේ තියෙද නැද්ද කියන එක. පළවෙනිම ප්‍රශ්නේ තමයි තමන්ගේ තරහකාරයා මතක් කරගන්න. හරිද? දැන් හිතා ගන්න බැරිද කවද තෝරගන්නේ කියලා? එහෙම ප්‍රශ්නයක් නෑනේ දැන් නේ. එක්කෙනෙක් මතක් කරගන්න. මතක් වුණාද? හරිද? දැන් ඊළඟ ප්‍රශ්නෙට යන්න ඕනේ. තරහකාරයා මතක් කරගත්තනේ. හරි. ඊළඟ එක තමයි මේ එතනින් එහාට ප්‍රශ්න නෑ. තරහකාරයෙක් ඉන්නවා කියන්නේම වෛරය තියෙද නැද්ද? තියෙනවා නෑනේ. තරහකාරයෙක් ඉන්නවා කියන්නෙම අපේ හිතේ වෛරය තියෙද නැද්ද? තියෙනවා. දැන් හරි. පළවෙනි එක වෛරයක් කියන්නේ මොකද්ද කියන එක අපි දැන් දැනගත්තා. වෛරය තමන්ගේ හිතේ තියෙනවද නැද්ද කියන එකත් දැනගත්තා. හරි. වෛරයක් හිතේ තියෙනකොට වැඩිම හානිය තමන්ටද අනුන්ටද? ඒකත් දන්නානේ. ඒකත් දන්නවා. හැබැයි වෛරක්කාරයෝ ඉන්නවද නැද්ද? ඉන්නවා. වෛරය හිතේ තියෙනවද නැද්ද? තියෙනවා. මරු වැඩේ නේ. හැබැයි අපි දන්නවා හානිය කාටද? තමන්ට කියලානේ. හරි. බුදුහාමුදුරුවෝ හරි ලස්සන උපමාවක් ඕකට දේශනා කරා උදාහරණයක්. හිතන්න මෙහෙම. දැන් ඔන්න අද මම බණට ඇවිල්ලා හිතනවා මේක උදාහරණයක් හොඳද? මේ හැමෝගෙම පලි ගන්න ඕනේ. දැන් මට මේ හැමෝම එක්ක තරහක් හිතේ ඇති කරගෙන මං හිතනවා මේ බණ අහන්න ආපු හැමෝගෙම පලි ගන්නවා. එහෙම කියලා හිතලා දැන් ඔන්න ආයි දවසක මේ පන්සලේ මෙතනම මට බණකට ආරාධනා කරනවා. එදාට මම හිතා ගන්නවා අද දෙන්නම් වැඩේ අතාරින්නේ නෑ එක්කෙනෙක්වත් මේ සේරගෙම පලි ගන්නවා කියලා හිතාගෙන එදාට බණට එද්දි අරන් එනවා හොඳ වහ බෝතලයක්. හරිද? උදාහරණයක් විතරයි. ගේනවා හොඳ වහ බෝතලයක්. ගෙනල්ලා බණට එන ගමන් බෝතලෙත් අරගෙන ඇවිල්ලා ධර්මාසනෙන් වාඩි වෙලා වහ බෝතලේ තියනවා මේසෙ උඩ. තියලා කියනවා අද නම් අතාරින්නේ නෑ එක්කෙනෙක්වත් සේරගෙම පලි ගන්නවා කියලා වහ බෝතලේ අරගෙන මං බොනවා. හානිය කාටද? තමන්ටමයි නේ. බුදුහාමුදුරුවෝ දේශනා කරා අපි අනුන්ගෙන් පලි ගන්න එක, අනුන්ට වෛර කරන එක හරියට තමන්ම අනුන්ගේ විනාශය ප්‍රාර්ථනා කරමින් තමන්ම වහ බොනවා වගේ වැඩක්. පැහැදිලිද? හරි. අනුන්ගෙන් පලි ගන්නවා කියලා කියන්නේ එහෙනම් අපි ඇත්තටම පලි අරන් තියෙන කාගෙන්ද? තමන්ගෙන්මයි. නේ? දැන් අද පන්සල් ආවේ පව් කරගන්නද පින් කරගන්නද? පින් කරගන්න. අකුසල් කරගන්නද කුසල් කරගන්නද? කුසල් රැස් කරගන්න. දැන් මේ සුදු ඇඳගෙන හරි ලස්සනට ආවේ පින් කරගන්න. ආයි මතක් කරගන්න තරහකාරයා. හිතන්න ඔය මනුස්සයා දැන් මේ වෙලාවේ මේ බණට මෙන්න මේ ධර්මශාලාවෙන් මේ දොරෙන් ඇතුළට ඇවිල්ලා මෙතන ඉස්සරහින්ම වාඩි වෙනවා. දැක්ක ගමන් මොකෝ හිතෙන්නේ? අනේ කොච්චර එකක්ද අර මනුස්සයත් බණ අහන්න ඇවිල්ලා ඔය මනුස්සයා ඉතින් ඔහොම හරි ඇවිල්ලා බණ අහනවා නම් අනේ කොච්චර එකක්ද ඔහොම හරි හැදෙනවා නම් හොඳයි. බලන්නකෝ අර බණ අහන ලස්සන තව තව ඔය මනුස්සයාට ධර්මය අවබෝධ වෙන්න ඕනේ. අනේ සාදු. හිතනවද එහෙම? එහෙම හිතෙනවා නම් වාසනාවක්. අපිට හිතෙන්නේ මොකද්ද? අන්න අර මිනිහත් බණ අහන්න ඇවිල්ලා නේ. ඔය මිනිහට බණ විතරයි අඩු වෙලා තියෙන්නේ. බලන්නකෝ බණ අහන ලස්සන. නේ මෙතනත් කැප කරන්න ඇවිල්ලා ඔය මිනිහා. ඔය මිනිහා මෙතනින් යන්න කලින් මෙතෙන්ටත් මොකක් හරි කළාම තමයි යන්නේ. පැත්තකින් හිතනවද නැද්ද? හිතනවා. ළඟ ඉන්න කෙනාට තට්ටුවක් දාලා කියනවා බලන්නකෝ අර මිනිහා බණ අහන ලස්සන බොරුවට හාමුදුරු ඉස්සරහා බෝසතා වෙන්න එනවා. ඔක ගමේ ඉන්න හැටි අපිනේ දන්නේ. කියනවද නැද්ද? කියනවා. හිතන්න පැත්තක ඉඳගෙන එයා ඉස්සරහට ඇවිල්ලා ලස්සනට බණ ටික අහලා මේ ධර්මය අවබෝධ කරගනි. හැබැයි පැත්තකින් ඉඳන් විඳවන්නේ කවුද? එයාට වෛර කරන කෙනානේ. බලන්න එතෙන්දි මේ බණ අහන කෙනාට පොඩි හරි හානියක් වෙනවද? නෑ. එහෙනම් හානිය කාටද? තමන්ටමනේ. තේරෙනවද මේ කියන එක? එහෙනම් මතක තියාගන්න අපි අනුන්ගෙන් පලිගන්න හිතන චේතනාවෙන් පවා. ඇත්තටම අපි පළිගන්නේ කාගෙන්ද? තමන්ගෙන්. එහෙනම් අපි මේක තරහකාරයොත් එක්ක යන්න ඕනේ ගමනක්ද? නෑනේ. වෛරක්කාරයොත් එක්ක යන්න තරම් අපිට ගමනක් නෑ. තේරෙනවද මේ කියන එක? ඒ නිසා තරහකාරයෝ එක්ක ගමනක් යන්න හිතන්න එපා. නේ තරහ වෛරය තියාගෙන ඉස්සරහට යන්න එපා. විඳවන්නේ කවුද? තමන්ම නිසා. මට බනින කෙනාට මං බනින්න ඕනේද? එහෙම නෑනේ නේ. මට පහර දෙන කෙනාට මං පහර දෙන්න ඕනේ කියලා එකක් නෑ. හැබැයි අපේ ඔළුව වල තියෙනවනේ මෙහෙම එකක්. මම නම් ඔය මිනිහට සෙකන්ඩ් වෙන්නේ නෑ. තියෙද නැද්ද? තියෙනවා. ඔන්න ඕක තියෙන තාක් වෛරය හිතෙන් යවන්න පුළුවන්ද? බෑ. එහෙනම් මතක තියාගන්න අර මම ඔය මිනිහට සෙකන්ඩ් වෙන්නේ නෑ කියන එක අපි අයින් කරන්න ඕනේ. හරිද? ලස්සන කවියක් තියෙනවා. මෙන්න මේ කවිය අහගන්න. අහලා ඇති සමහර විට මීට කලින් මේ අහලා මේක මතක තියාගෙන හරියට එකපාරක් ඇහුවොත් එකපාරින් මතක තියාගන්න පුළුවන්. මේක අද මතක තියාගෙන ගිහිල්ලා ගෙදර ලියලා බිත්තියේ ගහලා තිව්වත් පාඩු නෑ. හරිද? ඔන්න අහගන්න මේ රසවාහිනී එන කවියක්. අර්ථය රසවාහිනී එන්නේ කවිය තමයි මේක අහගෙන ඉන්න මේ ලියලා බිත්තියේ ගහලා තියන්න. මොකද ඒ තරම් අපිට වටිනා, ඒ තරම් වටින මේ අපේ ජීවිතේට සමීප කවියක්. කවිය තමයි බල්ලා බලු කමට කෑවට මගේ කකුල මම කනවාද බල්ලාගේ බලු කකුල. මතකද කවිය? කොහොමද එන්නේ? බල්ලා බලු කමට කෑවට මගේ කකුල මම කනවාද බල්ලාගේ බලු කකුල. හිතන්න මෙහෙම හැමදාම යන කඩේට හැමදාම යන පාරේ අදත් යනවා. යද්දි කොහෙද හිටපු බල්ලෙක් දුවලා ඇවිල්ලා කකුල කනවා. මම හිතනවා එහෙම කොහොමද මේ කොහේවත් යන බල්ලෝ මගේ කකුල කන්නේ? මේක මගේ ඒරියා එක. මං හැමදාම යන එන පාර, හැමදාම යන එන කඩේ. එහෙම මේ කොහෙවත් යන බල්ලොන්ට කකුල් කන්න අපේ අම්මලා තාත්තලා අපිව හදලා නෑ. මං කියන්නේ සාමාන්‍යයෙන් ඔය රණ්ඩුවකට එහෙම යද්දි එහෙමනේ හිතන්නේ. හිතනවා අපි නම් එහෙම සෙකන්ඩ් වෙන්නේ නෑ. ඔය බල්ලට වඩා හයිය හතිය මට තියෙනවා. ඔయిత වඩා දෙයක් මට කරන්න පුළුවන් කියලා මගේ කකුල කාපු බල්ලගේ කකුල මං අනිත් පැත්තට කනවා. එහෙම කරනවද? මගේ කකුල බල්ලෙක් කෑව කියලා මම කනවද? එහෙම නෑ නේ. හැබැයි කනව නම් කන්න බැරිද? කන්න ඕනෙම නම් කරන්න එපා. හැබැයි ඉතින් කරන්න එපා. හැබැයි ඕනෙම නම් අපිට ඉතින් ඔය කකුල කාපු ගමන් බල්ල වැදලා අරගෙන කට ගැට ගහලා තියලා එක කකුලක් නෙවෙයි කකුල් හතරම වුණත් කන්න බැරි කමක් නෑ. හැබැයි අපි එහෙම කරනවද? නෑනේ. දැන් දැකලා ඇති ඔය ගමන් බිමන් එහෙම යනකොට පාරවල් මැද බල්ලෝ බලලු බුදියගෙන ඉන්නවා. අපිට පුළුවන් නම් අයින් කරගෙන යන්න කවදාවත් පාරේ මැද වාහනේ නවත්තගෙන හිතනවද මේ පාරේ මැද බල්ලෙක් බුදියන් ඉන්නවා. ඕක පාරේ මැද බුදියන් ඉද්දි අපි අයින් කරන් ගියොත් ඒක අපිටත් එක මදිකමක්. ඒක අපිටත් එක විලි ලැජ්ජාවක්. මනුස්ස සංහතියටත් එක කරන විලි ලැජ්ජාවක්. කොහෙවත් යන බල්ලොන්ට අපි නම් සෙකන්ඩ් වෙන්නේ නෑ. බල්ලා පාරේ මැදින් අයින් වෙනකන් අපි නම් අයින් කරන් යන්නේ නෑ. එහෙම කියලා හිතාගෙන අපේ ගමන අපි බාධා කරගන්නවද? එහෙම නෑනේ නේ. මතක තියාගන්න ඒක නිවටකමක් නෙවෙයි නේ. බල්ලෙක් පාරේ මැද බුදියන් ඉද්දි අයින් කරගෙන යන එක නිවටකමක් නෙවෙයි. ඒක අපේ තියෙන පහත් ගතියක් නෙවෙයි. ඒක අපේ තියෙන උසස් ලක්ෂණයක් නේ. බල්ලා මගේ කකුල කෑවහම මම නොකා හිටියයි. මම තේරුම් ගත්ත මේ කවුද? මේ බල්ලෙක් කියන එක, මේ සතෙක් කියන එක. ඒ සතා මට වඩා පහත්ද නැද්ද? මට වඩා පහත්. එතකොට මට වඩා පහත් සතෙක් කරන දේම මමත් කරොත් මොකෝ වෙන්නේ? මමත් ඒ බල්ලගේ ගානටම වැටෙනවනේ. ඒක දන්න නිසා කවදාවත් මගේ කකුල කන බල්ලගේ කකුල මම කන්න යන්නේ නෑ. තේරෙනවද ඒක? හරි. ඔන්න ඕක ජීවිතේට එකතු කරගන්න. දැන් මිනිස්සු දිහා දකිනකොට ඔය විදිහට දකින්න. ඒ කියන්නේ බල්ලෝ බලලු ගානට නෙවෙයි. හිතන්න අපේ ජීවිතේ අපිට ඕනේ තරම් අපිට වඩා පහත් මිනිස්සු හම්බෙනවද නැද්ද? හම්බෙනවා. ඒ වෙලාවට කවදාවත් එයාලා දෙන එකම මම දෙන්න ඕනේ කියලා එකක් තියෙද? එහෙම නෑනේ. එක දවසක් මේ මම උසස් පෙළ කරේ ඇඳිලිපිටිය හොඳද? ඔය උසස් පෙළ කරන කාලේ එක දවසක් මට මේ එහෙ පන්සලේ ආගමික වතාවත් බලන්නේ එහෙ දෙවනි හාමුදුරුවෝ. මේ දෙවනි හාමුදුරුවෝ මට කතා කරලා කිව්වා ආනන්ද අද බණක් තියෙනවා යන්න ලෑස්ති වෙන්න කියලා. ඉතින් හවස බණ තියෙන්නේ. එතකොට ඉතින් අපි පිරිවෙන් තිබ්බේ හවස 12:30 5:30. පිරිවෙන් ඇරලා ආපු ගමන් මූණ අත පය හෝදගෙන 6:30 වගේ වෙද්දි මම සිවුරත් පොරවගෙන වටාපතත් අරගෙන බණට යන ලෑස්ති වෙලා ගියා. ඒ කාලේ ඉතින් මං එහෙම මහා ලොකුවට බණ කියන්න එහෙම දුරට වඩින්නේ නෑ. ඒ පන්සලේ ඉඳගෙන බණක් තිබුණොත් ඉතින් ගෙවල් වලට ඒ තියෙන දායක ගෙවල් වල ගිහිල්ලා බණක් කියලා එනවා. එතකොට එදා මට කිව්වා ආනන්ද බණක් තියෙනවා යන්න ලෑස්ති වෙන්න. ඉතින් මං ලෑස්ති වෙලා ගියා. එදා පොඩ්ඩක්.. වැහි දවසක්. හොඳ පොඩි වැස්සකුත් තිබුණා. කොහොම හරි පන්සලේ ඒ කුටිය ඉස්සරහින් ඇවිල්ලා කාර් එකක් නැවැත්තුවා. මම ඊට පස්සේ වටාපතත් අරගෙන සිවුරත් හොඳට පොරවගෙන ගිහිල්ලා ඒ වාහනේ ඉස්සරහින් වාඩි වුණා. පස්සේ වාහනේ ගිහිල්ලා බණ ගෙදර ඉස්සරහින් නැවැත්තුවා. ගේ ඇතුළට දැම්මේ නෑ. ඉස්සරහා තිබුණා ලොකු ගේට්ටුවක්. තාප්පයක් බැඳලා ගේට්ටුවක් තිබ්බා. ගේට්ටුව ඇරලා තිබ්බේ. ඉස්සරහින් පාර අයිනේ වාහනේ නවත්තපු ගමන් ගේ ඇතුලේ හිටිය ටිකක් මැදි වයසේ වැඩිහිටි පිරිමි කෙනෙක්. මෙයා ලොකු කුඩයකුත් අරගෙන, මොකද වැස්සනේ, මේ පොඩි වැස්සක් තිබුණේ, ලොකු කුඩයකුත් අරගෙන හරිම ශ්‍රද්ධාවෙන් හරිම උවමනාවෙන් ලොකු කුඩයකුත් අරගෙන වේගෙන් දුවලා ආව වාහනේ ළඟට. එනකොට මේ එයාගේ සෙරෙප්පු දෙකත් ගැලෙව්ව අර ගේට්ටුව ළඟින්. දැන් වැස්ස දවසක් හොඳද? මඩ වෙලා තියෙන්නේ. හැබැයි එයා සෙරෙප්පු දෙකත් ගැලෙව්වා ගේට්ටුව ළඟින්. ඇයි ඒ? තියෙන ශ්‍රද්ධාවටනේ. අර කුඩෙත් අරගෙන වාහනේ ළඟට ඇවිල්ලා හරිම ශ්‍රද්ධාවෙන්, මට ඇත්තටම දුර තියා එනකොටම තේරුණා එයාගේ මූණ දැක්කහම හරි ශ්‍රද්ධාවෙන් හරි උවමනාවෙන් පින්කම කරන මනුස්සයෙක්. දුවලා ඇවිල්ලා වාහනේ ළඟට ඇවිල්ලා දොර ඇරියා. හරිද? දොර ඇරියා. දැන් දොර ඇරපු ගමන් මනුස්සයා මගේ දිහා බලාගෙන ටිකක් වෙලා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉද්දි අර මනුස්සයාගේ මූණ වෙනස් වෙනවා ටික ටික. දැන් මට තේරෙන්නේ නෑ ඇයි කියලා. මං කල්පනා කරා මොකද දන්නේ නෑ මේ වෙලා තියෙන්නේ කියලා. පස්සේ මෙයා මගෙන් ඇහුවා ඇයි ඔබ වහන්සේ බණට ආවේ කියලා. හරිද? දැන් මං කල්පනා කරා ඒ මොකද්ද ඒ අහපු කතාව කියලා. මොකද හේතුව මට බණකට යන්න කිව්වා. මමත් ලේස්ති වෙලා බණට ආවා. බණට ආවන් පස්සේ අර මනුස්සයා මගෙන් අහනවා ඇයි ඔබ වහන්සේ බණට ආවේ කියලා. දැන් ඉතින් මං මොනව කරන්නද නේ, මට කියපු පින්කමට මම ගියා. පස්සේ මෙයා මගෙන් ඇහුවා ඇයි ලොකු හාමුදුරුවෝ පන්සලේ නැද්ද කියලා. මං දැනගත්තා හරි වැඩේ කියලා. හොඳද? මේ මනුස්සයා බලාගෙන ඉඳලා තියෙන්නේ කවුරු වෙනකන්ද? ලොකු හාමුදුරුවෝ වෙනකන්. මනුස්සයාට හිතෙන්නේ නැති මේ මොකද්ද මේ වල තියෙන්නේ පොඩි හාමුදුරු කෙනෙක් බණට ඇවිල්ලා මේ ලොකු හාමුදුරුවෝ තමයි බලාගෙන හිටියේ. මට තේරුණා මනුස්සයාගේ ශ්‍රද්ධාව වෙනස් වුණේ ඇයි? එයාගේ ශ්‍රද්ධාව තිබ්බේ කවුරු වෙනුවෙන්ද? ලොකු හාමුදුරුවෝ වෙනුවෙන්. හැබැයි බණට ආවේ පොඩි හාමුදුරු කෙනෙක්නේ. මෙයාට හිතෙන්නේ නැති මේ කවුද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා. කොහොම හරි මනුස්සයා මේ දැන් මට බැහැනේ ආයි හැරිලා යන්න. බණට ඇවිල්ලා මොකෝ ආ එහෙනම් ලොකු හාමුදුරුවෝ එවන්නම් කියලා දැන් මට හැරිලා යන්නත් බෑ. මොනව කරන්නද ඉතින් මං වාහනෙන් බැස්සා. බැහැලා ඇතුළට යනකොට එයා ගෙනාපු කුඩේ එයාටම අල්ලගෙන යනවා. හොඳද? මේ මගේ පැත්තට භාගයක් විතර අහු වෙන්න තියලා එයාට අල්ලගෙන එයා යනවා. මට තේරෙනවා දැන් වැහි පොද පැත්තෙන් ටික ටික වැටෙනවා. ඉතින් මං මොනව කරන්නද කුඩේ බලෙන් මෙහාට කරගන්නද? බැහැනේ ඉතින් එයා යන ගමන් අර ගේට්ටුව ළඟ ගැලෙව්වේ සෙරෙප්පු දෙක. ඒක දාගත්තා. හරිද? ඉතින් ඇත්තනේ සෙරෙප්පු දෙක ගැලෙව්වේ කාටද? මට නෙවෙයිනේ ලොකු හාමුදුරුවන්ටනේ. ඒ නිසා මනුස්සයා සෙරෙප්පු දෙකක් දාගත්තා. කුඩේ ගෙනාවේ කාටද? ලොකු හාමුදුරුවන්ටනේ. ඒ නිසා එයාට අල්ලගෙන ගියා. ගිහිල්ලා ගෙදර ඉස්සරහා පාදෝවනය කරන තැනදී මනුස්සයා කුඩෙත් අකුල ගත්ත ගියා යන්න. කවුරු එතන හිටිය දෙන්නෙක් පාදෝවනය කරා. මං ගේ ඇතුළට ගියා. ලොකු සාලයක් තිබුණේ මේ ඒ සාලේ ඉස්සරහා මෙහෙම දොරෙන් ඇතුළට යනකොටම දොරත් එක්ක වම් පැත්ත දකුණු පැත්තේ ජනෙල් දෙකක් තියෙනවා. මේ කෙලින්ම තමයි ධර්මාසනේ තිබුණේ. දැන් මේ වගේ නම් සාලේ අර වගේ ඉස්සරහින් දොර තියෙනවා, දෙපැත්තේ ජනෙල් දෙකක් තියෙනවා. මේ ඉස්සරහා ධර්මාසනේ. මං ඇවිල්ලා ධර්මාසනයෙන් වාඩි වුණා. වාඩි වුණාන් පස්සේ දැන් මං මේ දන්නේ නැති තැනක්. කවුද කින්ද මන්ද කියලාවත් දන්නේ නෑ. අර මනුස්සයා ගෙදරට ආපු ගමන් නිකන් මේ දන්නේ කියන්නේ නැති මනුස්සයෙක් වගේ යන්න කියන්න බැරි කමට වගේ එහෙම තමයි මාව පිළිගත්තේ. දැන් ඔහොම වුණාන් පස්සේ මානසිකව ටිකක් අපි ඒකෙන් කඩා වැටෙනව නේ. අපිට හිතෙනවා දැන් මේවා අපි මේ ලාභ මුකුත් බලාපොරොත්තු වෙනුත් නෙවෙයි. හරිද? අපිට මුකුත් හම්බෙනවට කරන ඒවත් නෙවෙයි. අපි මේ බණ ගෙවල් වල ගිහිල්ලා බණ කිව්වා කියලා, දාන ගෙවල් වල ගිහිල්ලා දාන ගෙවල් වලට මේව කරා කියලා අපිට මේ මහ ලොකුවට දේවල් හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට හම්බ වෙන්නේ දායකයෝ අපිට දාන ටික දෙනවා. ඒකට අපේ යුතුකමක් විදියට අපි ඒ පින්කම් ටික කරනවා. එහෙම ගියහම අර මනුස්සයා මාව ගණන් ගත්තේවත් නැහැ. සාමාන්‍යයෙන් ඔය වෙලාවට අපිට හිතෙන්නේ මට බෙදෙන හැන්දෙන්ම මාත් බෙදෙනවානේ. ඇයි මේ මාව පිළිගත්තේ නැත්තම් මම හරියට බණ කියන්නේ නෑ. මගේ සාමාන්‍ය හිතෙන්න ඕනේ එහෙමනේ. හැබැයි මම එදා හිතුව ධර්මාසනයට වාඩි වෙච්ච වෙලාව මම හිතාගත්තා අද කියනවා මෙච්චර කල් කියපු නැති විදිය හොඳම බණ අද මම මෙතන කියනවා. එහෙම හිතාගත්තා. හිතාගෙන දැන් මම බණ පටන් ගත්තා. පටන් අරගෙන විනාඩි 10ක් 15ක් වගේ යද්දි මට පේනවා අර දොරට එහා පැත්තේ ජනෙල් දෙකක් තිබ්බනේ. ඔය එක ජනේලෙකින් ඔළුවක් එනවා ටික ටික. හොඳද? හරිද? ඔළුවක් ටික ටික එනවා. බලද්දි කවුද? අර ගියපු මනුස්සයා. එයා තමයි ගෙදර ගෘහමූලිකයා හොඳද? දැහැත් වට්ටිය දෙන්න හොයද්දි මනුස්සයා නෑ. හරිද? ඉතින් ඊට පස්සේ මං බණ පටන් ගත්තා. ජනේලෙන් ටික ටික ඔළුව එනවා. මට දැන් තේරෙනවා හරි මගේ වැඩේ හරි, මගේ මිෂන් එක හරි. මේ. එයාට දැන් ඇතුළට එන්නත් බෑ. කොහොම හරි එළියේ තිබ්බ පුටුවක් ගෙනල්ලා ඉස්සරහා ජනේලෙ ළඟ තියාගෙන වාඩි වෙලා එතන ඉඳගෙන කොහොම හරි බණ ඇහුවා. බණ අහලා ඉවර වෙලා මට කිව්වා, බණෙන් පස්සේ ආව දුවගෙන ළඟට. ඇවිල්ලා කිව්වා, හාමුදුරුවනේ මමත් එනවා යන්න පන්සලට ලොකු හාමුදුරුවෝ හම්බෙන්න. මං බැලුවා ආයි මොන ගිනි ගෙඩියක් පත්තු වෙන්න දන්නේ නෑ හදන්නේ වැඩේ හරි කියලා. දැන් මං ආයි බය වුණා. පස්සේ මේ එයා මට කිව්වා, හාමුදුරුවනේ බණ ටික හොඳයි. අගය කිරීමක් කරා එයා මට. මට තාම මතකයි මනුස්සයා ඇවිල්ලා කියපු ටික හොඳද? ඇවිල්ලා හොඳ අගය කිරීමක් කරලා කිව්වා මේ මාත් යනවා පන්සලට යන්න ලොකු හාමුදුරුවෝ හම්බෙලා ලොකු හාමුදුරුවන්ට පින් දෙනවා ඔබ වහන්සේ බණට එවපු එකට කියලා. ඇවිල්ලා දැන් මම ඉස්සරහින් ගිහිල්ලා වාහනේ නැග්ගා. මෙයත් පිටිපස්සෙන් ඇවිල්ලා වාහනේට නැග්ගා. නැගලා යන ගමන් කිව්වා හාමුදුරුවනේ මම ගොඩක් ලොකු හාමුදුරුවරු අඳුරනවා. ඔය නායක හාල ප්‍රසිද්ධ නායක හාල නම් ටිකක් කියලා කිව්වා ඒ හාමුදුරුවෝ මං අඳුරනවා. දැන් මම ඒ පිරිවෙන් ගියපු පන්සලෙත් ඒ ලෙවල් කරපු පන්සලෙත් නායක හාමුදුරුවෝ ටිකක් ප්‍රසිද්ධ ලංකාවේ ගොඩක් දන්න නායක හාමුදුරු කෙනෙක්. ඒ නිසාම තමයි අර මිනිස්සු ඒ හාමුදුරුවෝ එනකම් බලන් ඉඳලා තියෙන්නේ. පස්සේ ඊට පස්සේ නායක හාමුදුරුවනේ මමනේ කිව්වේ. ඔය දැන් සමහරුන්ට තියෙන ඔහොම ප්‍රශ්නයක් හොඳද? ඒ කියන්නේ ඔය ගොඩක් හාමුදුරුවෝ ආශ්‍රය කරන්න ගියහමනේ ඔය සමහරු නැද්ද ඔය ගම්වල මේ පන්සලේ නැතුව ඇති. හැබැයි සමහර පන්සල් වල ඉන්නවා ඔය පිරිමි අය එහෙම ඇවිල්ලා ටිකක් කල් ගිහිලා නායක හාමුදුරුවෝ ටිකක් අඳුනගත්තම ඒ මනුස්සයාට ඉබේම හිතෙනවා මම තමයි මේකේ නායක හාමුදුරුවෝ නේ. එහෙම හිතන සමහර දායකයෝ ඉන්නවා පන්සල් වල. ඊට පස්සේ දැන් වෙන දායකයෙක් ඇවිල්ලා පන්සලේ වැඩේ කරගන්න ගියත් නායක හාමුදුරුවන්ට කලින් අහන්න ඕනේ කාගෙන්ද? අර නායක හාමුදුරුවෝ විදිහට ඉන්න දායකයාගෙන්. එහෙම දායකයෝ ඉන්නවා පන්සල් වල හොඳද? අර එහෙම මිනිස්සුන්ට කොච්චර සමහර විට අර හාමුදුරුවෝ දේවල් කරත් ඒවට පැහැදීමක් ඇති වෙන්නේ නෑ. ඔය ධර්මයේ විෂ වෙන මිනිස්සු. අහලා තියෙද කතාව හොර නින්දේ ඉන්න අය ඇහැරවන්න පුළුවන්ද? බෑනේ නේ. හොරට නිදාගෙන ඉන්න මනුස්සයට වතුර ගිහිල්ලා බෝතලයක් නෙවෙයි කෝප්පයක් නෙවෙයි බාල්දියක් ගැහුවත් ඒ මනුස්සයා නැගිටින්නේ එයාට ඕන වෙලාවට. ඔය ධර්මයේ දැනගෙන අධර්මයට ගියපු අයත් එහෙමයි. ඔය පන්සල් වල ගොඩක් පන්සල් ගැන දන්න නායක හාල්ලා අඳුරන පින්කම් ගොඩක් කරන සමහරුන්ට දානෙට ලොකු හාමුදුරුවෝ නැතුව පොඩි හාමුදුරුවෝ ආවොත් ඒක සෙට් වෙන්නේ නෑ. සමහර දායකයෝ ඉන්නවනේ. මෙහෙ නෑනේ නේ. මෙහෙ නැතුව ඇති. නැත්නම් සමහර තැන්වල ඉන්නවා ආයි දානෙ ගෙදරට ලොකු හාමුදුරුවෝ ආවේ නැත්තම් විනාශයි එදාට නේ. සමහර විට දානෙට එළවලු 10ක් විතර හදලා තියෙනවා. එක එළවලුවක් හාමුදුරුවෝ වැළඳුවේ නැතත් ඒත් ඉවරයි. මේ මරු වැඩ වෙලා තියෙන්නේ හොඳද? අපි දාන ටික වළඳන්නෙත් හරි බයයි. ඇයි? සමහර එළවලු හදාගෙන එනවා. ඒක කෑවත් බනිනවා නොකා හිටියත් බනිනවා. මේ දානෙට දෙන අය. එක එළවලුව වළඳ ගන්න බැරුණොත් ඒකට බනිනවා. සමහර විට ඔය මේ පොඩි හාමුදුරුවෝ අසරණ වෙන තැනක් තියෙනවා මේ අපිත් එහෙමයි. අපි ජීවිතේ හරි දැන් අපි කවදාවත් මේ ගෙවල් වලින් ඇවිල්ලා මහණ වෙලා මහා ලොකු දේවල් බලාපොරොත්තු වෙන් අපි මේව කරන්නේ නෑ හොඳද? නැත්තම් හිතන ඇති හාමුදුරුවෝ නම් දැන් අපි බණට එද්දි කියනවා දන්නේ නෑ මේ හාමුදුරුවෝ නම් මෙහෙම ගණන් කියලා ආයි බිස්නස් එක තමයි කරන්නේ. ඒක නෙවෙයි අපිටත් බණ වලට කතා කරාම ඉස්සෙල්ලම අහන්නේ හාමුදුරනේ බණට ගාන කීයද කියලා. මේවා අපි මේ විකුණන් කන්නේ නෑ හොඳද? අපිට මේ සිවුරේ ඉඳගෙන හිතනවත් දන්නේ නෑ ඔතන ඉද්දි. මරු අය සිවුරේ ඉන්න එකනේ කන්න බොන්න ටිකක් ළඟට හම්බෙනවා. නිදහසේ ඉන්න පුළුවන් කියලා හිතනවා ඇතිනේ. මම ඒ අයට යෝජනාවක් කරනවා එක මාසයක් එන්න ඔය ගෙදරින් එළියට ඇවිල්ලා සිවුරක් දාගෙන ඉන්න. ඉඳීද? ඉඳී බලන්න බැරියනේ. අද මේක හරි අමාරුයි. මේක මේ ඉස්සර කාලේ වගේ නෙවෙයිනේ. අද වර්තමානයේ හරි වෙනස්. ඉස්සර නම් මේ ධර්මයට ඉස්සර තිබුණු ප්‍රබෝධය අද වෙනකොට කාලානුරූපීව වෙනස් වෙලා තියෙනවානේ. දැන් අද බස් එකක ගියත් නිකන් එක්කන් යනවද හාමුදුරුවෝ කියලා? නිකන් එක්කන් යන නේ බස් එකකට නැග්ගහම බලා ගන්න බැරි ඔය දානෙ ගෙදර සුදු රෙද්ද එලන අම්මලගේ මූණු ටික. හරිද? අපි අත්දැකීමෙන් දන්නවා. අත්දැකීමෙන් කියන්නේ ඔය පොදු ගමනක් එහෙම යනකොට බස් එකකට එහෙම නගිද්දි අපි හරීම අසරණ වෙනවා. හරිද? මොකද බස් තුනක් විතර ගියාම එකක් නවත්තනවා. ඔය නවත්තන බස් එකට ගිහිල්ලා නැග්ගහම මේ සීට් එකේ ඉන්න පිරිස බලනවා අනිත් සීට් එකේ ඉන්න අය දිහා. අරය සීට් එක දෙයි කියලා. එහා සීට් එකේ ඉන්න අය බලනවා මෙහා සීට් එකේ අය දිහා. මෙයාලා සීට් එක දෙයි කියලා. දෙපැත්තට දෙපැත්තට මූණු බලනවා. අන්තිමේදී ඔරෝගෙන තමයි නැගිටින්නේ. අපිට කරන්න දෙයක් නෑනේ. මේ මගේ කන් දෙක ඉස්සරහින් බැනගෙන ගිහින් තියෙනවා මේ සීට් එක දෙන එකට බස් එකේ හරිද? අපි ඉතින් හිටගෙන යන්නද නැත්තම් හිතන්න ඒකේ ගියත් බයිනවා වාහනයක් ගත්තොත් මොකෝ කියන්නේ? ඒකටත් බනිනවා. මාර වැඩේ වෙලා තියෙන්නේ නේ. බස් එක නැගලා ගියත් බනිනවා. නේ ඒකටත් සීට් එක දෙන්න වෙන එකට බනිනවා. වාහනයක් අරගෙන ගියොත් ඒකටත් බනිනවා. නේ පයින් ගියොත් ඒකටත් බනිනවා. මං කියන්නේ මේකේ සිවුර දාගෙන ඉන්න එක ඔය හිතන තරම් පේන තරම් ලස්සන නෑ. මේ ඉන්න ස්වාමින් වහන්සේලා ලොකු කැපකිරීමක් කරන්නේ නේ. මොකද අපි මොක කරත් බනිනවා. හරිද? ඉතින් ඒ නිසා මේ කොච්චර ශ්‍රද්ධාව තිබුණත් අපේ අයගේ ඇත්තම කාරණාව තමයි තමන්ගේ වැඩේ කරගන්නකම් ආයි ඉතින් මේ ලෝකෙ නැති ශ්‍රද්ධාවක් තියෙන්නේ නේ. ඔය දාන ගෙවල් වලට එහෙම හාමුදුරුවෝ වඩම්මල සුදු රෙදි දාලා හරි ලස්සනට දෙනවානේ. වඩම්මගෙන එද්දි හරි ලස්සනට වඩම්මගෙන එනවා. මුතු කුඩේ යටින් පාවඩ එලලා වඩම්මගෙන එනවා. දැකලා තියෙද ඔය දාන ඉවර වුණාන් පස්සේ කොහොමද? හරක් පටවනවා වගේ පටවනවා තියෙන ලොරිය. මේ තියෙන මේ ත්‍රිවිල් එකක් තියෙන ඒකට පටවනවා තියලා හාමුදුරුවෝ පස් නමක් විතර. හාමුදුරනේ ඕකේ යන්න. හරිද? ආයි එතන හිතක් පපුවක් නෑ. දැකලා තියෙද ඔය ගොඩක් දාන ගෙවල් වල එද්දි ඉහළන මුතු කුඩේ යද්දි තියනවද? නෑනේ. ගොඩක් දාන ගෙවල් වල එද්දි මුතු කුඩේ අල්ලනවා යනකොට නෑනේ. එද්දි තියෙන පාවඩේ යනකොට නෑ. එද්දි තියෙන ගෞරවේ යනකොට නෑ. ඇයි ඒ? දැන් ඉතින් අපේ වැඩේ කරගත්තා නේ. එතනින් එහා වැඩක් නෑ. ඉතින් අන්න එහෙම දායකයෝ ඉන්නවා. මං හිතනවා අපේ පන්සලේ පොඩි හාමුදුරුවෝ වාසනාවන්තයි. මේ දායකයෝ එහෙම නැතුව ඇති කියලා. ඒ නැත්තම් ඔය කවදාවත් දානෙ ගෙදර ලොකු හාමුදුරුවෝ නැතුව පොඩි හාමුදුරුවෝ ආවා කියලා ඒ පොඩි හාමුදුරුවන්ගෙන් පලි ගන්නවා වගේ වැඩ කරන්න යන්න එපා. හොඳද? ඒවට අපහැදීමක් ඇති කරගන්න එපා. එහෙමනම් ඒක අර ධර්මයේ වැරදියට අල්ලගෙන තියෙන මිනිස්සුනේ. බුදුහාමුදුරුවෝ දේශනා කරේ සමහරු ඉන්නවා මේක ධර්මයේ සර්පෙක් වගේ නම් ඔළුවෙන් අල්ලන්නත් පුළුවන් වල්ගෙන් අල්ලන්නත් පුළුවන්. ඔළුවෙන් ඇල්ලුවොත් හරි, වල්ගෙන් ඇල්ලුවොත් මොකෝ වෙන්නේ? සර්පෙක්ගේ නැට්ටෙන් අල්ලලා ලිස්සුවොත් දෂ්ට ගන්නව නෑනේ. අන්න ඒ වගේ තමයි ධර්මය වුණත් හරියට අල්ල ගන්න ඕනේද නැද්ද? හරියට අල්ල ගන්න ඕනේ. හරිද? ඉතින් කොහොම හරි අර මනුස්සයාටත් වෙලා තිබ්බේ ධර්මයේ විස වෙලා නේ, අර ලොකු හාමුදුරුවෝ අඳුරන නිසා එයාට පොඩි හාමුදුරුවෝ සෙට් වෙන්නේ නෑ. ඉතින් කොහොම හරි එදා පන්සලට ගියා. ගිහිල්ලා ලොකු හාමුදුරුවන්ටත් ස්තුති කරා. හිතන්න මම ඒකෙන් කියන්නේ මේ එදා එයා මාව පිළිගන්නේ නැතුව මාව බාගෙට පිළි අරගෙන මාව ගණන් ගන්න නැතුව හිටපු දවසේ මමත් හිතුවා නම් මට බෙදපු හැන්දෙම මාත් බෙදනවා කියලා මමත් බාගෙට බණ කියලා ආවා නම් ඊළඟ දවසකත් ඔය මනුස්සයාට පොඩි හාමුදුරුවෝ දකිද්දි කේන්ති යනවද නැද්ද? කේන්ති යනවනේ නේ. සමහර විට ජීවිත කාලෙට මෙයාට පොඩි හාමුදුරුවෝ එපා වෙන්න බැරි කමක් නෑ. හැබැයි එදා මට පුළුවන් දේ මම කරා. එයාලගෙන් හම්බෙච්ච එක මගෙන් දුන්නේ නෑ. එයාලගෙන් වැරදි දෙයක් හම්බුණාට මගෙන් මම යහපත් දෙයක් දුන්නා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ආයි දවසක එයාලගේ ගෙදරට පොඩි හාමුදුරු කෙනෙක් බණකට ආවොත් අපහැදීමක් ඇති වෙයිද? නෑ නේ නේ. අද අර අපහැදීම නෑ. ඒ නිසා මතක තියාගන්න අපිට බෙදෙන හැන්දෙන් අපි බෙදන්න ඕනේ කියලා එකක් නෑ. අපිට වෛර කරන අයට වෛර කරනවද? නෑ නේ. එහෙනම් ආයි අදින් පස්සේ වෛර කරන්න එපා. ඔය ඊර්ෂ්‍යාකාරකම් කුහකකම් එහෙම හිත්වල තියාගන්න එපා හොඳද? දැන් අපේ ඔය ගොඩාක් අයගේ හිත්වල තියෙන දේවල් දෙකක් තමයි ඊර්ෂ්‍යාවයි කුහකකමයි. ඊර්ෂ්‍යාව කියන්නේ මොකද්ද? මගේ ළඟ නැති දෙයක් තව කෙනෙක්ට ලැබෙනවා බලන් ඉන්න බැරිකම. කුහකකම කියන්නේ මගේ ළඟ තියෙන දෙයක් තව කෙනෙක්ට ලැබෙනවා බලන් ඉන්න බෑ. ඔය ඊර්ෂ්‍යාවයි කුහකකමයි දැනෙන්නේ හිතෙන්නේ ළඟම මිනිස්සු ගැනද පිට මිනිස්සු ගැනද? වැඩියෙන් ඊර්ෂ්‍යා හිතෙන්නේ කවුරු ගැනද? ඈ ළඟ මිනිස්සු ගැනද පිට මිනිස්සු ගැනද? දැන් හිතන්න මෙහෙම. දැන් මගේ පන්සල් තියෙන්නේ මාතර පැත්තේ. හොඳ මාතර හක්මන කිරින්ද පුහුල් ඇල්ලේ. මං කියනවා මාතර පැත්තේ අපේ පන්සල පැත්තේ මිනිස්සෙක් තට්ටු පහකට ගෙයක් හදලා. දැන් හරිම හොඳ මිනිස්සෙක් තට්ටු පහට ගෙයකුත් හදලා. මොකෝ හිතෙන්නේ? අපිට මොකෝ නේ? ඒ මනුස්සයා එහෙ තට්ටු පහට ගෙයක් නෙවෙයි බිල්ඩින් එකක් හැදුවත් අපිට වැඩක් නෑ. හිතන්න මෙහෙම. අද බණෙන් පස්සේ ගිහින් බලනකොට අල්ලපු ගෙදර මිනිස්සයා මුළු ඉඩමම ඩෝසර් කළා. මොකටද? තට්ටු පහට ගෙයක් හදන්න. දැන් ප්‍රශ්න තියෙද නැද්ද? නින්ද යයිද හොඳට අද? මං හිතන්නේ අපේ අයට රැයට නිදහසේ නින්ද යන්න හේකුත් නෑ නේ. එළි වෙනකන් හිතාවි අර මිනිහා කොහොම හදනවද දන්නේ නෑ එකපාරට තට්ටු පහට ගියා. දැන් අර මාතර පැත්තේ මිනිස්සෙක් හදනවා කිව්වහම මොකෝ හිතුනේ? අපිට මොකෝ නේ? එයාගේ වැඩේ එයා කරගෙන යයි. ඒවයි ආයි ඇඟිලි ගහන්න ඒවා ගැන හොයන්න යන්නේ නෑ. ප්‍රශ්නේ එන්නේ කොතැනද? අල්ලපු ගෙදර මිනිස්සයා තට්ටු පහට ගෙයක් හැදුවා. ඒක බලාගෙන ඉන්න බෑනේ. එළි වෙනකන් හිතනවා නිදි මරාගෙන. අර මිනිහා කොහොම ගහනවද දන්නේ නෑ තට්ටු පහකට ගෙයක් නේ. එළි වෙනකන් හිතලා හිතලා උදේ පාන්දර එළියට බැහැපු ගමන් ඔය මනුස්සයාට කතාවක් හරි හදනවද නැද්ද? මං හිතන්නේ මේ අපේ රටේ මිනිස්සු තරම් අනුන්ට පද හදන්න මේ ලෝකේ මිනිස්සෙක් දක්ෂ නෑ. අපේ කටවල් උල් වෙලාම තියෙන අනුන්ට පදයක් හදන්න නේ. කටවල් උල් වෙලාම තියෙන අනුන්ට කතාවක් හදන්න. ඒකට අපේ රටේ මිනිස්සු තරම් මේ ලෝකේ මිනිස්සෙක් දක්ෂ නෑ. අනිවාර්යෙන් උදේ පාන්දර කියයි ඕකුන් කුඩු හරි විකුණනවා ඇති. කියනවද නැද්ද? අනිවාර්යෙන් කියයි නේ. එක පාර කවුරු හරි දියුණු වෙනවා දැක්කහම කියන්නේ නැද්ද අපි එහෙම? කියනවනේ ඕකුන් කුඩු හරි විකුණනවා ඇති. නිදානයක් කඩලක් දන්නේ නෑ. කියනවද නැද්ද? කියනවනේ. ආරාධනා කරනවා ඔබේ ඔය හිත හදාගන්න. ඔය මනුස්සයෙක් වෙලා දුර්ලභව හම්බෙච්ච මනුස්ස භවයේ ඔය හිත හදාගන්න අනුන්ගේ Tamanට වැඩක් නැති දේවල් හොයන එක නවත්තන්න නේ. එහා ගෙදර මනුස්සයා තට්ටු පහකට නෙවෙයි 10ක ගෙයක් හැදුවත් අපිට වැඩක් තියද? නෑනේ අපිට කරන්න පුළුවන් දේ තමයි ඒකට ආශිර්වාද කරන එකනේ. හදවතින් මේ මිනිස්සුන්ගේ දියුණුවට ආශිර්වාද කරන එක. හැබැයි අපේ පුරුද්ද මොකද්ද? පුළුවන් තරම් ගිහිල්ලා කකුලෙන් අදිනවනේ. පුළුවන් තරම් ඒකට කතා හදනවා. කවදාවත් එහෙම පහත් මිනිස්සු නම් වෙන්න එපා. කවදාවත් එහෙම පහත් ගති ලක්ෂණ තමන්ගේ ළඟ තියාගන්න එපා. ඇයි අපි අනිත් මිනිස්සුන්ට කතා හදන්නේ? ඔන්න මෙන්න මේක හොඳට අහගන්න. හොඳද? ඔය අනිත් මිනිස්සුන්ට කතා හදන්නේ, අනිත් මිනිස්සුන්ට පද හදන්නේ ජීවිතේ තමන්ට දේවල් ලැබිච්ච මිනිස්සුද නොලැබිච්ච මිනිස්සුද? නොලැබිච්ච මිනිස්සුනේ. හිතන්න එහා ගෙදර මිනිස්සයාට කුඩුකාරය කියලා බනීද තට්ටු පහකට ගෙයක් හදද්දි අපේ ගෙදර තට්ටු හයක් තිබ්බනම් බනීද? අපේ ගෙදර තට්ටු හයක් තියේ නම් එහා ගෙදර මිනිස්සයා තට්ටු පහක් හදන එක අපිට ප්‍රශ්නයක්ද? නෑ නේ. ඇයි අපිට ප්‍රශ්නේ එන්නේ? අපේ ගෙදර තට්ටු පහක් නැති නිසා නේ. මතක තියාගන්න අපි අනුන්ට බනින්නේ කරන්නේ වැඩි හරියක් ඉරිසියා කරන්නේ ඇයි? ආ ඒ දේ මට ලැබුණ නැත්නම් උන්ට ඕනෙත් නෑ නේ. ඔන්න ඔය සංකල්පේ තියෙන නිසා. ඕක හිතෙන් අයින් කරන්න. මතක තියාගන්න ඔබ දන්නේ නැති වුණාට ඔබේ ජීවිතේ ඔබ වැඩි හරියක් විඳවන්නේ තමන්ගේ දේවල් නිසාද අනුන්ගේ දේවල් නිසාද? අනුන්ගේ ඒවටනේ. දැන් හිතන්න මීට අවුරුදු ගානකට කලින් අපේ මේ සමාජයේ ඔය මැටි ගෙවල් විතරක් තිබුණු කාලයක් තිබ්බනේ. ඉස්සරම ඔය මැටි ගෙවල් විතරක් තියෙන කාලේ ඒ ගෙවල් වල මිනිස්සුන්ට ඒ මැටි ගෙදර ඇතුලේ නිදහසේ නින්ද ගියාද නැද්ද? නින්ද ගියානේ. ඒ මිනිස්සු හිතුවේ නෑනේ දැන් අපේ වැඩිහිටි අම්මලට එහෙම මතක ඇතිනේ. ඒ කාලේ ඔය ගොඩක් මැටි ගෙවල් වල එහෙම ඉන්න කාලේනේ. ඒ කාලේ තමන්ගේ ගෙදර මැටි ගෙයක් කියලා ප්‍රශ්නයක් තිබ්බද? නෑ. ඇයි ඒ? අනිත් ගොඩක් ගෙවලුත් මැටි ගෙවල් නිසානේ. දැන් පුළුවන් ද මැටි ගෙදරක නිදහසේ නින්ද යන්න නිදා ගන්න? දැන් තමන්ගේ ගෙදර මැටි ගහලා නම් තියෙන්නේ නිදහසේ නින්ද යනවද? නෑ නේ. ඇයි ඒ? අල්ලපු ගෙවල් ටික සිමෙන්ති ගහලා තියෙන නිසා නේ, කොන්ක්‍රීට් තියෙන නිසා. බලන්න ප්‍රශ්නේ තියෙන්නේ එතකොට අපේ ගෙදරද? නෑ, එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ කොහෙද? අපි හිතන විදියනේ. ඉස්සර ඔය වාහන තිබුණේ ඔය අවුරුදු 20කට 30කට කලින් මං හිතන්නේ ඉලක්කම් ගහපු කාර් එහෙමනේ තිබුණේ නේ. ඒ කාලේ ඒ වගේ කාර් එකක් තියෙනම් මොකෝ? නියමයි නේ. හරි පොහොසත්. දැන් කාලේ දැන් හිතනවා නේද මේක නිකන් මදිකමක් වගේ කියලා. ඇයි ඒ? අනිත් අය ඊට වඩා හොඳ වාහන වල යන නිසා. මතක තියාගන්න ප්‍රශ්න තියෙන්නේ ගොඩක්ම අපිට ප්‍රශ්න තියෙන්නේ තමන් තුල නෙවෙයි කොහෙද? අනුන් තුල. මැටි ගහපු ගේක වුණත් පැදුරක් එලලා හරි පොල් සම්බලුයි බතුයි කාලා හරි නිදා ගන්න පුළුවන් හරිම සතුටින් කවුරු ගැන හිතනවා නම්ද? තමන් ගැන හිතනවා නම්නේ. තමන්ට තියෙන ටිකෙන් සතුටු වෙනවා. පැහැදිලිද මේ කියන එක? ඒ නිසා තමන් ගැන හිතන්න අනුන්ට කකුල් හෙලන එක, අනුන්ගේ කකුලෙන් අදින එක නවත්තන්නනේ. මොකද අපිට මහ ලොකු කාලයක් නැහැනේ. දැන් අද දවස කවද්ද? 2025 දෙසැම්බර් 25 නත්තල්නේ. හැමදාම නෑ මේවා හොඳද? හරි. අද 2025 දෙසැම්බර් 25. මේ දවසක් එනව නේද? 2125 දෙසැම්බර් 25. තව අවුරුදු කීයකින්ද? 100කින්. තව අවුරුදු 100කින් එනව දවසක් 2125 දෙසැම්බර් 25. එදාට මේ බණ අහන ඔබවත් බණ කියන මමවත් ඉන්නවද? නෑනේ. එදාට අපි එක්ක මේකේ පස් ගොඩක් නැත්තම් අලු ගොඩක් නේ. අපි කවුරුවත් මේකේ නෑ. හිතන්න මහ ලොකු කාලයක් නෑනේ. තව අවුරුදු 50ක් 60ක් යනකොට අපි මේකේ නෑ. එහෙනම් අපිට මේකේ වෛර කරන්න දේවල් තියේද? ඔය ගහ මරා ගන්න ඉඩ කඩන් ටික අරන් යනවද? ඉඩමක් වෙනුවෙන් රණ්ඩු වෙච්ච නැති වැඩිහිටි කවුරු හරි ඉන්නවා නම් කියන්න මෙතන. ඉන්නවා. හාමුදුරනේ මගේ ජීවිතේට මම නම් ඉඩමකට රණ්ඩු වෙලා ඉන්නවද? මනු බෞද්ධ අයනේ. ඉන්නවද මෙතන තමන්ගේ පවුලේ සහෝදර සහෝදරියෝ කාත් එක්කවත් තරහක් වෙලත් නැති තරහක් නැති සහෝදර සහෝදරියෝ ඉන්න පවුලක කෙනෙක් ඉන්නවද? වැඩිහිටිය අය? හාමුදුරනේ අපේ පවුලේ නම් අපි ජීවිතේට අපේ සහෝදර සහෝදරියෝ එක්ක රණ්ඩු වෙලා නෑ. මං කියන්නේ වැඩිහිටිය අවදියේදී නේ. අපි නම් හිත අමනාපකම් නෑ. හරීම සුහදව ඉන්නවා. කිසිම රණ්ඩුවක් තරහක් මරහක් නෑ. ඉන්නවද එහෙම? ඈ ඉන්නවද? ඉන්නවනම් හරි වටිනවානේ. හරි දුර්ලභයි එහෙම අය. ඒ කියන්නේ මං කියන්නේ මේ පිට මිනිස්සු නෙවෙයිනේ. තමන්ගේම පවුලේ සහෝදර සහෝදරියෝ එක්ක අපි මරා ගන්නවද නැද්ද? මරා ගන්නව මොනව නිසාද? මේ ඉඩ කඩන් නිසානේ. හරිද? මං ආරාධනා කරනවා ඉඩම් මං ක්‍රමයක් කියලා දෙන්නද? ඔන්න සුපිරි ක්‍රමේ මේක හොඳේ. මේවා මේ වෙලාවත් ගිහිලා තියෙන්නේ මේ අපි ඉක්මනට මේ ටික කියලා අවසන් කරමු. මේ ඔන්න නියම ක්‍රමයක් අද කියලා දෙන්න හදන්නේ. කිසිම හාමුදුරු කෙනෙක් මේවා කියලා දෙන්නේ නෑ. මේ ක්‍රමයට ගහ මරා ගන්න, වෛර කරගන්න, ඕනේ තරම් මරා ගන්න කිසිම ප්‍රශ්නයක් නෑ. හරිද? පව් පිරෙන්නෙත් නෑ, කිසිම ප්‍රශ්නයක් නැතුව ගහ මරා ගන්න පුළුවන් නියම ක්‍රමයක් තියෙනවා. ඔන්න අහගන්න. ඈ හරි. ක්‍රමය තමයි මීක් නෑනේ.. මරා ගන්න බලාගෙන වගේ ඉන්න හාමුදුරුවෝ කියන්න දෙන්නම් හැටි අපි. හරි. ඔන්න ක්‍රමය තමයි අහගන්න මේ ඉඩමක් වෙනුවෙන් මරා ගන්නවා නම්. හරිද? හිතන්න මම හොයනවා මෙහෙම මෙන්න මේ ටික නම් අවබෝධයෙන් අහන්න. බාගෙට අහන්න එපා. බාගෙට අහලා නැගිටලා යන්නත් එපා. බාගෙට අහලා බුදිය ගන්නත් එපා. අහනවා නම් ඉවර වෙනකන් සම්පූර්ණයෙන් මේ කොටස අහන්න. නැත්තම් අහන්න එපා. මොකද නැත්තම් මට බැන බැන යනවා හොඳද? හරි. මම ඉඩමක් හොයනවා. මං හොයන ඉඩමට ලක්ෂණ දෙකක් තියෙන්න ඕන. එකක් තමයි කවදාවත් මට ඉඩම නැති වෙන්න බෑ. අනිත් එක තමයි කවමදාවත් ඉඩමට මාව නැති වෙන්න බෑ. එහෙම ඉඩමක් ඔය ඇත්තෝ දන්න කොහේ හරි තැනක තියෙනවා නම් හොඳට හොයලා බලලා කාටත් කලින් කියන්න මට. හරිද? මම එනවා ඒ ඉඩම අරගන්න අයිතිකාරයොත් එක්ක කතා බහ කරලා හොඳින් ඉඩම දුන්නේ නැත්තම් ආ ඉතින් මරාගෙන හරි ඒ ඉඩම මගේ කරගන්නවාමයි. ප්‍රශ්න තියෙද? තියෙනවද? නෑනේ. ඔබටත් යෝජනා කරනවා එහෙම ඉඩමක් තියෙනම් හොඳට හොයලා බලන්න. මේ පන්සලේ එහා කෑල්ලක හරි තිබුණා කමක් නෑ. හරිද? පන්සලේ හාමුදුරුවෝ එක්ක හරි කමක් නෑ මරාගෙන ඒ ඉඩම ඔබේ කරගන්න. ගෙදර අම්මා තාත්තා එක්ක හරි කමක් නෑ මරාගෙන ඒ ඉඩම ඔබේ කරගන්න. කිසිම ප්‍රශ්නයක් නෑ. පැහැදිලිද? හරි. ඊළඟට කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙහෙම. කවදාවත් මට එයාව නැති වෙන්නෙත් නෑ. කවදාවත් එයාට මාව නැති වෙන්නෙත් නෑ. එහෙම කවුරු හරි මනුස්සයෙක් ඔයත් දන්න කොහේ හරි තැනක ඉන්නවා නම් ඒකත් හොඳට හොයලා බලලා කාටත් කලින් කියන්න කාටද? මටම. හරිද? ඒකත් කාටත් කලින් හොයලා බලලා කියන්න මට. මම එනවා එයාව මගේ කරගන්න. හරිද? ඇවිල්ලා අයිතිකාරයොත් එක්ක කතා කරලා අයිතිකාරයෝ 1000ක් එක්ක හරි කමක් නෑ. කතා කරලා හොඳින් එයාව මට දුන්නේ නැත්තම්. හරිද? සිවුර පැත්තකින් තියලා එනවා. හරි. සිවුර පැත්තකින් තියලා ඇවිල්ලා 1000ක් එක්ක හරි කමක් නෑ. මරාගෙන හරි කමක් නෑ. ලේවිලක් කරගෙන හරි කමක් නෑ. එයාව මගේ කරගන්නවාමයි. ප්‍රශ්න තියෙද? කාට හරි ප්‍රශ්නයක් තියෙද? ඈ? හා. අන්න එහෙම මිනිස්සු වෙනුවෙන්, එහෙම ඉඩම් වෙනුවෙන්, එහෙම දේවල් වෙනුවෙන් අතාරින්න එපා. මොකෝ කරන්න ඕනි? අනිවාර්යයෙන් මරා ගන්න, මාත් එක්ක හරි කමක් නෑ මරා ගන්න. පැහැදිලිද? මං කියපු එක තේරුණාද? මුණු ටික දැක්කහම නම් හිතනවා බාගෙට තමයි තේරිලා තියෙන්නේ කියලා. මං මොකද්ද කිව්වේ? අර ඉඩමක් කිව්ව ඉඩමට ලක්ෂණ කීයක් තියෙන්න ඕනේ කිව්වද? දෙකක්. මොකද්ද ලක්ෂණ දෙක? කවදාවත් ඒ ඉඩම මට නැති වෙන්න බෑ. කවදාවත් ඉඩමට මාව නැති වෙන්න බෑ. එහෙම ඉඩම් තියෙද? එහෙම ඉඩම් නැහැ නේ. අනිවාර්යෙන් මේ හැම ඉඩමක්ම කවදා හරි එක්ක මට නැති වෙනව නැත්නම් ඉඩමට මාව නැති වෙනව නේ. එහෙම දවසක් අනිවාර්යෙන් එනවා. මේක තාවකාලිකයිද නැද්ද? තාවකාලිකයි. එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ ඇයි තාවකාලික දෙයක් වෙනුවෙන් දීර්ඝ කාලයක් විඳවන්න වෙන විදිය අකුසල් රැස් කරගන්නේ නේ? තාවකාලික දේවල් වෙනුවෙන් මරා ගන්න ඕනේද? පවුලේ ඥාති ඥාති මරා ගන්නවනේ. අම්මා තාත්තා මරා ගන්නවනේ. සහෝදර සහෝදරියෝ මරා ගන්නවනේ. මොකක් වෙනුවෙන්ද? මේ තාවකාලික ඉඩමක් වෙනුවෙන්. මං යෝජනා කරනවා සදාකාලික දේවල් වලට මරා ගන්න. තාවකාලික දේවල් වලට මරාගෙන වැඩක් නෑනේ. මං අර කිව්වා වගේ මිනිස්සු ඉන්නවද? නෑනේ. ලක්ෂණ දෙකක් කිව්වා මොකද්ද? කවදාවත් මට එයාව නැති වෙන්නේ නෑ. කවමදාවත් එයාට මාව නැති වෙන්නේ නෑ. එහෙම මිනිස්සු ඉන්නවද? මේ හැම බැඳීමක්මනේ, දරුවෝ වේවා, දෙමව්පියෝ වේවා, ආදරය කරන අය වේවා, මේ හැම බැඳීමක්ම කොයිම හරි මොහොතක දාලා යන්න වෙනවද නැද්ද? වෙනවනේ නේ. එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ ඇයි ඒ තාවකාලික ඒවා වෙනුවෙන් අපි රණ්ඩු වෙන්නේ? ඇයි ඒ තාවකාලික ඒවා වෙනුවෙන් අපි මරාගන්නේ? ඇයි ඒ තාවකාලික දේවල් වෙනුවෙන් අකුසල් රැස් කරගන්නේ? ඇයි දුක් විඳින්නේ? ජීවත් වෙන ටික කාලේ නිදහසේ ජීවත් වෙන්නනේ. මේ හැමදේම ඕනෙම මොහොතක නැති වෙන්න බැරි කම නෑ. ඒ නිසා මේ ගෙවෙන තප්පරේ සතුටින් නිදහසේ ඉන්න. හරි. පැහැදිලිද කියපුවා? හරි. කියන්න නම් තව කාරණා ඕනේ තරම් තියෙනවා. මේ කියන්න වෙන්නේ නෑ. දැන් මේ මාත් යන්න එපා කොළඹට. පැය එකහමාරකට ළඟයි. 9ට තව විනාඩි 7යි. 7:00ට අපි පටන් ගත්තේ නේ. මේ ඒ නිසා අපි අවසන් කරමු. මේ අවසාන වශයෙන් ඔබගෙන් ඉල්ලන්න තියෙන එකම කාරණාව තමයි මේ ජීවත් වෙන ටික කාලේ කාත් එක්කවත් ආයේ රණ්ඩු වෙන්න එපානේ. රණ්ඩු වෙන්න එපා, තරහ මරහා තියන් යන්න එපා. ඇයි ඒ? කවුරු ගැන හිතලද? තමන් ගැන හිතන්නනේ. මොකද තරහකාරයෝ වැඩි වෙන තරමට විඳවන්නේ කවුද? තමන්මනේ. ඒ නිසා මේ ඉන්න ටික කාලේ හැමෝම එක්ක සුහදව හරිම සතුටින් සැහැල්ලුවෙන්. ජීවත් වෙන්න නේ. පුළුවන් තරම් අපි ළඟ තියෙනවා දන්නවද? හැමෝටම නොමිලේ දෙන්න පුළුවන්, අතින් පයින් යන්නෙත් නැතුව නොමිලේ දෙන්න පුළුවන් හරි ලස්සන බෙහෙතක් අපි හැමෝම ළඟ තියෙනවා මොකද්ද? හරියටම හරි. සිනහවනේ. අපිට පුළුවන් ඕන කෙනෙකුට සිනහවකින් සංග්‍රහ කරන්න. ආරාධනා කරනවා මේ හම්බෙන මිනිස්සු එක්ක. මොකද දැන් බණට එද්දි හම්බෙන මනුස්සයා යද්දි නැති වෙයිද කියන්න බෑ. ඒ නිසා එද්දි ඔරවලා ආවොත් යද්දි අය ගිහිලා හිනා වෙන්න වෙන්නේ නැති වෙන්න පුළුවන් නේ. ඒ නිසා හැම වෙලාවෙම මේ මිනිස්සු එක්ක මිනිස්සුන්ට හිනා වෙන්න නෙවෙයි, මිනිස්සු එක්ක හිනා වෙන්න නේ. සුහදව හිනා වෙන්න, හිනාවකින් සංග්‍රහ කරන්න. දන්නවද ඔය ලාභ තියෙනවා? දැකලා තියෙද නිරන්තරයෙන් හිනා වෙලා ඉන්න මිනිස්සුන්ගේ මූණෙම ඒ ස්වභාවික ලස්සන තියෙද නැද්ද? තියෙනවනේ. පුළුවන් ද ඔවා මේ අපරාධ වෙන්නේ ගාලේ ගිහිල්ලා ගෙනාවත් ක්‍රීම් ගෙනල්ලා ගහලා පුළුවන් ද ඔය ලස්සන ගන්න? බෑනේ. දැන් ඔය අපේ සමහරු ඉන්න උදේටත් ක්‍රීම් ගානවනේ, දවල්ටත් ක්‍රීම් ගානවා, රෑට නිදාගන්නෙත් ක්‍රීම් ගාගෙන සමහරු ඉන්නවනේ එහෙම. හරිද? හිතන්න මොන ලෝකෙන් ක්‍රීම් ගෙනාවත් ඒ ලස්සන හම්බ වෙනවද? නෑ, ඒක හරීම ලස්සන තැන්පත් ස්වභාවික ලස්සනක් නේ. ඉතින් ඒ නිසා ඒ වගේ ලාභ ගොඩයි හොඳද? ඕකේ අනිත් පැත්තත් එහෙමනේ. දැකලා තියෙනවද සමහර මිනිස්සු ඉන්න ජීවිතේට හිනාවක් ගෑවිලා නෑනේ. හොරෝ ගත්ත ගමන්මයි. ඒ අයගේ මූණත් ඒකටම හැදෙනවද නැද්ද? හැදෙනවනේ. ඉතින් හිතන්න තමන්ට ලස්සනට ඉන්න පුළුවන්, හදවත ලස්සන වෙනවනේ. හැමෝම එක්ක සුහදව හිනා වෙලා, සුහදව කතා බහ කරලා, සුහදව ඉන්න. දැන් මේ බණ ටික ඇහුවා කියලා අද ගෙදර ගිහිල්ලා දෙන්නම් වැඩේ. හාමුදුරුවෝ කිව්වා හිනා වෙන්න කියලා. ඒ යන්න එපා අන්ලිමිටඩ් හොඳද? මේකේ තැන අවස්ථාව තේරුම් ගන්න, ගැලපෙන තැන ගැලපෙන අයට හිනාවකින් සංග්‍රහ කරන්නනේ. නැත්තම් ගෙදර ගිහිල්ලා ඔන්න තාත්තා ඉන්නවා රතු කට්ට පනින්න ඔන්න මෙන්න. මතක් වෙනවා අහපු බණ. දානවා හිනාවක් එළියට. මම නම් දන්නේ නෑ ආයි දතක් දෙකක් අඩු වුණොත් ඉන්නේ. හරිද? ඒ නිසා ගැලපෙන තැන ගැලපෙන අයට හිනාවකින් සංග්‍රහ කරන්න, සුහදව ජීවත් වෙන, සුහදව කතා බහ කරන්න පොඩි යෝජනාවක් කරන්නද? පුළුවන් නම් අද බණ ඉවර වෙලා හරි කමක් නෑ, හෙට උදේ හරි කමක් නෑ. බිස්කට් එකක් හරි අරගෙන යන්න කොහාටද? තරහකාරයාගේ ගෙදරට යන්න. ගිහිල්ලා සුහද වෙයි. පුළුවන්ද? ඔන්න දැන් පැය ගාණක් බණ ඇහුවත් නේ? පැය ගාණක් බණ ඇහුවත් දැන් හිතා ගන්න පුළුවන් මේකේ කොහොමද අවබෝධය කියලා අපිට නේ. දැන් එන ඔළුවට එක මොකද? අපි සෙකන්ඩ් දෙයියෝ උන්ට. එනවද නැද්ද? එනවනේ. එයාලා එනකන් අපි යන්නේ නෑ. ඕක අපේ අයගේ හිතවල තියෙද නැද්ද? මං ඕකනේ කිව්වේ මුලින්ම සෙකන්ඩ් වෙන්නේ නෑ කියන සිතුවිල්ල තියෙනකන් අපිට මේකෙන් ගැලවෙන්න බෑ. හරිද? ඒ නිසා අපි ඉස්සර වෙන්න ඕනේ. පැහැදිලිද? අපි ඉස්සර වෙන්න ඕනේ මේ පිරිකරේ පස්සේ අත ගහමු. ඔහොම පොඩ්ඩක් ඉන්න ඔතන. විනාඩි 5ක් දෙන්න. මේ මතක තියාගන්න අපි ඉස්සර වෙන්න ඕනේ මේ කාත් එක්ක හරි තරහ මරහා තියෙන අපි ඉස්සර වෙන්න ඕනේ ඒ අය එක්ක සුහද වෙන්න නේ. අපි සෙකන්ඩ් වෙන්නේ නෑ. අය ඕකුන් කතා කරනකන් අපි කතා කරන්නේ. ඕන් නම් එවුන්ට හිනා වෙන්න කියන්න. ඔය සමහර පවුල් වල ප්‍රශ්න තියෙන්නේ පරම්පරා ගණන් වෛරය යනවා නේ, රණ්ඩුව යනවා. අවුරුදු 10ක් 15ක් ගියාම රණ්ඩු වෙච්ච හේතුව මතක නෑ. එතනින් එහාට ඇයි රණ්ඩුව අරන් යන්නේ? එවුන් කතා කරනකන් අපි කතා කරන්නේ නෑ කියන එක හේතුවනේ. හරිද? ඔන්න ඕක අයින් කරන්න ඔබ ඉස්සර වෙන්න කතා කරන්න මෙහෙමයි කියලා මේ බනට එන්න කලින් මරාගෙන බණ ඉවර වෙලා යන්න එපා හොඳද? ටිකක් කල් යන්න දෙන්න තැන්පත් වෙනකන් නැත්තම් මම නිසා මරාගත්ත වෙනවා. හරිද? යන්න පුළුවන්. ගිහින් අපිට සුහදව කතා කරන්න පුළුවන්. තියෙන ප්‍රශ්නේ මොකද්ද? ගියාම ඔය බිස්කට් එක ඔළුවේ ගහලා අනිත් පැත්තට එව්වොත් නේ. ඕක තමයි තියෙන ප්‍රශ්නේ. එහෙම වුණොත් ඉතින් හරියට අර වඳින්න ගිය දේවාලේ ඉහේ කඩාගෙන වැටුණා වගේ වැඩක් නේ. එහෙම වුණොත් සමහර විට මං යෝජනා කරනවා ඒකටත් සූදානමින් යන්න. පැහැදිලිද? කියන්න බෑනේ නේ. වැරදිලා හරි එහෙම වුණොත් මොකෝ වෙන්නේ? තියෙන වෛරය ඩබල් වෙනවද නැද්ද? අපි මේ උන් එක්ක හොඳ කරන්න ගිහිල්ලා අපි කුණු හarp වහගන්නේ මොකටද? ආයි නම් ඕකුන් මැරුණත් පැත්ත පළාතක යන්නේ. අර හාමුදුරුවෝ කියපු නිසා තමයි මේක කරේ. ආයි නම් ජීවිතේට හාමුදුරුවෝ කියන ඒවා කරන්නෙත් නෑ. නේ. හිතේ සමහර විට මගේ බණත් එක්ක එපා වෙලා යයි දැන් පස්සේ නේ. හරි. ඒ නිසා මතක තියාගන්න ඒකටත් සූදානමින් යන්න. මේ ඔබේ ගෙදරට ඔබේ තරහකාරය එහෙම ආවොත් බැනලා එලව ගන්නවද? නෑනේ. ආ එහෙනම් ඒ පැත්තෙනුත් ඒක වෙන එකක් නෑ. හොඳද? යන්න ගිහිලා කතා බහ කරන්න. ඔබ කතා බහ කරන්න සූදානම් වෙද්දි, ඔබ සුහද වෙන්න සූදානම් වෙද්දි, ඒ අය ඒකට සූදානම් නැත්තම් පස්සෙන් වැඳ වැඳ යනවද? නෑ. නොගැලපෙන මිනිස්සු ජීවිතෙන් අයින් කරන්න නේ බුදුහාමුදුරුවෝ දේශනා කරේ. ඇසුරට ගැලපෙන අය නැත්තම් තනියම ඉන්න එක තමයි වඩා හොඳ. ඒ නිසා ඔබ එක සැරයක් හරි උත්සාහවන්ත වෙලා තියෙන්නත් ඕනේ. හොඳද? සුහද වෙන්න සූදානම් වෙන්න, ගැලපෙන්නේ නැත්තම් අයින් කරන්න. දේවදත්ත එක පන්සලේ හිටිය කියලා බුදුහාමුදුරුවෝ පස්සෙන් ගිහිල්ලා බණ කිව්වද? එහෙම නෑනේ. ඒ නිසා මිනිස්සු එක්ක සුහද වෙන්න. නොගැලපෙනවා නම් ඈත් කරන්න කියන්නේ ආයි යටින්වත් ගේන්න බෑ හොඳද? හරිද? නැත්තම් ඔය බණ අහන අය වෛර කරන්නේ කොහොමද කියලා දන්නවද? බණ අහන අය වෛර කරන්නේ හරි ධාර්මිකව. ඒ අයට තමයි කියන්නේ හක්කේ බුදු රැස්. බොකේ දඩමස් කියලා කියන්නේ නේ, එළියට එකක් යටින් වෙන එකක් තියෙන්නේ. ඔය එහෙම මිනිස්සු වෛර කරන්නේ මෙන්න මෙහෙම. මං කියන්නේ මෙහෙමවත් බෑ හොඳද? මෙහෙමවත් වෛර කරන්න බෑ අදින් පස්සේ. ඔර එහෙම අය අපිට කියනවා මෙන්න මෙහෙම හම්බුනාම. හාමුදුරුවනේ අර අල්ලපු ගෙදර මනුස්සයා නම් ගන්න දෙයක් නෑ. ඒ මනුස්සයා අපි මොක කරත් ඒකට හරහටමයි වැඩ කරන්නේ. අපි මොකක් කරත් ඒකට බැනගත්ත ගමන්ම මේ මිනිස්සු ඉන්නේ. රණ්ඩුවටමයි එන්න හදන්නේ. මොකක් හරි දෙයක් අල්ලගෙන අපිත් එක්ක රණ්ඩු වෙලා ප්‍රශ්නයක් දාගන්නමයි මේ මිනිස්සු හදන්නේ. හැබැයි හාමුදුරුවනේ අපි නම් බණ අහනවා, ධර්මය දන්නවා, පන්සල් එනවා යනවා. ඒ නිසා අපි නම් මේ මිනිස්සුන්ට වෛර කරන්නේ නෑ. අපි නම් පළිගන්නේ නෑ. අද වෙනකන් වචනයක්වත් කියලා නෑ. කිසිම තරහක් ඒ මිනිස්සු ගැන හිතේ නෑ. හැබැයි හාමුදුරුවනේ ඕකුන්ට දෙයියෝ බුදුන් ඉන්නවා නම් හෙන ගහනවා. කියන්නේ නැද්ද එහෙම? කියනවනේ. ඔය බණ අහන අය වෛර කරන්නේ එහෙම හොඳද? මතක තියාගන්න ඒ ඉවසීම නෙවෙයි. ඒ මෛත්‍රී කිරීම නෙවෙයි. ඒ මොකද්ද? නොහැකියාව නේ. අපිට ගිහිල්ලා මුකුත් කරන්න බැරිකම වෙනකම් බලන් ඉන්නවා. Tamanට කරන්න බැරි නිසා දෙයියෝ බුදුන් හරි ඇවිල්ලා හෙන ගසනකම් බලන් ඉන්නවා. නේ එහෙමවත් හිතන්න එපා. පැහැදිලිද? ස්වභාව ධර්මයේ ඇත්තක් නම් ඕකුන්ට නම් හරියන්නේ නෑ. එහෙම හිතන්න එපා. බුදුහාමුදුරු දේශනා කරේ අපි සියලු සත්වයන්ට මෛත්‍රී කරන්න. ඒක හරි ලස්සන දෙයක්. හිත සුවපත් වෙන, නිදහසේ ජීවත් වෙන්න පුළුවන් හරි ලස්සන දෙයක්. මම කියනවට අද මේ බණ ටික අහලා මම කියනවට මාස එකක්, එක මාසයක් ඔය ඉන්න තරහකාරයොත් එක්ක සුහදව ඉන්න. ඒ මාසෙන් පස්සේ හිතනවා ඉතින් මේක හරියන්නේ නෑ මෙවුන් එක තරහ වෙන්නේ නැතුව නම් බෑ කියලා ඒ මාසෙන් පස්සේ තරහ වෙන්න. හරිද? එක මාසයක් මං කියනවට හැමෝම එක්ක සුහදව ඉන්න, කිසිම තරහකාරයෙක් නැතුව, කිසිම හතුරෙක් නැතුව හැමෝම එක්ක සුහදව ඉන්න බලන්න මොනතරම් නිදහසේ ඉන්න පුළුවන්ද කියලා නේ. ඒ නිසා මෙන්න මේ කාරණා ජීවිතේට එකතු කරගන්න මේ ධර්ම කාරණා මේ හරි සරල දේවල්. නොතේරිච්ච තැනක් තියෙද? තේරුම් නැති තැනක් තියෙද? පැහැදිලි නේ? මේක පැහැදිලි නම් දැන් සුනාත හරි ධාරේත හරි මොකද තියෙන්න ඕනේ? චරාත. දැන් අද ඉඳන් ගෙවල් වල ගිහිල්ලා හරි ආදරෙන් ඉන්න ඕනේ හොඳද? මේ ගෙවල් වල ගෙදරින් පටන් ගන්න මේක වැඩේ කියන්නේ කොහෙද ඉතින්? ඒක අනිත් පැත්තනේ ගෙදර තියෙන්නේ නේ. උපරිම ආදරේ කරත් අම්මයි තාත්තයි ඒයි ඔයි ගාන එකේ ආයි ඉතින් එතනින් එහාට මොකද? හරිද? ඒ නිසා හරි ආදරෙන් ගෙදර ගිහිල්ලා ඉන්න දෙමව්පියෝ අතර වෛරය තියාගන්න එපා, රණ්ඩු තරහ මරහ තියාගන්න එපා, අල්ලපු ගෙවල් වල මිනිස්සුත් එක්ක තරහ වෙන්න එපා, සහෝදර සහෝදරියෝ එක්ක මේ හැමෝම එක්ක සුහදව ඉන්න තරහ මරහ නැතුව පැහැදිලිද? එහෙම හිටියොත් ජීවිතේ විඳින්න පුළුවන් කාටද? Tamanටම තමයි. එහෙම නැති වුණොත් ජීවිතේ විඳවන්නෙත් කවුද? තමන්ම තමයි. හරිද? ඒ නිසා මේ බණ ටික අහලා ජීවිතේ හදාගන්න. ඔබ වෛර කරා කියලා මම විඳවනවද? මම විඳවන්නේ නෑ නේ. මම වෛර කරා කියලා ඔබ විඳවනවද? නෑ. ඒ නිසා තමන් ගැන අංක එක හිතලා සතුටින් ඉන්න, නිදහසේ ඉන්න. ඉතින් මේ ධර්ම කාරණා ටික ජීවිතේට එකතු කරගන්න. හොඳට මතක තියාගන්න වෛරයෙන් වෛරය කවමදාවත් සංසිඳෙන්නේ නෑ. ඒක කරන්නත් බෑ. වෛරය සංසිඳවන්න පුළුවන් එකම බෙහෙත තමයි මෛත්‍රිය. මෛත්‍රී කරන එක. ඒ නිසා අද ඉඳන් හැමෝම එක්ක මෛත්‍රී කළ සුහදව ඉන්න. ඉතින් අද දවසේ මේ උතුම් ධර්ම දානමය පින්කම හරිම ලස්සනට උවමනාවෙන් මේ පිරිකරේ අත ගස්සනද. පින්කම හරි ලස්සනට පිළිවෙලකට උවමනාවෙන් සිදු කරන්නට යෙදුණා. හබරාදුව ලියනගොඩ පුලිනතරාරාම විහාරස්ථානයේ විශේෂයෙන් නායක හාමුදුරුවන්ගේ ඒ අවවාද අනුශාසනා මඟ පෙන්වීම ඇතුව හරි ලස්සන පින්කම පිළිවෙලකට සංවිධානය කරලා තියෙනවා. මේ අතන්ට බණ අහන්න පුළුවන් විදිහට මේ කටයුතු හරි පිළිවෙලකට සංවිධානය කරලා තියෙනවා. ප්‍රාර්ථනා කරනවා ප්‍රධානම අරමුණ තමයි විශේෂයෙන්ම විහාරස්ථානයේ වැඩ සිට අපවත් වී වදාළ නායක හාමුදුරුවන්ට පින් දෙන්න. මම හිතන්නේ අවුරුදු 12ක් 13ක් විතරනේ අපවත් වෙලා. 12ක්. ඉතින් හිතන්න අවුරුදු 10කටත් වඩා කාලයක් ගිහිල්ලා උන්වහන්සේගේ අපවත් වීම හිතේ තියාගෙන මේ පින්කම් සිද්ධ කරන්නේ ඒ උන්වහන්සේලා ඒ නායක හාමුදුරුවලා ලස්සනට හදපු නිසානේ. ඉතින් ඒ මඟ පෙන්වීම ලැබිච්ච නිසා ඉතින් විශේෂයෙන්ම පන්සලේ නායක හාමුදුරුවෝ අපේ බද්දිය නායක හාමුදුරුවෝ ඉතින් උන්වහන්සේ ඒ ගුරු ගෞරවය තියෙන නිසා ගුරුවරයෙක්ට දෙන්න ඕනේ ගෞරවය මොකක්ද කියන එක දන්න නිසා ගෙදරින් ආපු දවසේ ඉඳන් අම්මා තාත්තා වගේ හදාගත්ත නායක හාමුදුරුවෝ නිසා ඉතින් ඒ ගුණය හඳුනන අය විදිහට උන්වහන්සේලා පන්සලේ පොඩි හාමුදුරුවෝ ඇතුළු හැමෝම එකතු වෙලා මේ පින්කම හරි ලස්සනට සිද්ධ කරන්නේ ශාසනික වශයෙන් කෘතගුණ සැලකීමක්. ඉතින් අපි ප්‍රාර්ථනා කරන එකතු කර ගන්නට යෙදුණු පින් මිදිගම උපරතන නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු. විහාර ගණය අපවත් වී වදාළ ගරු කටයුතු නායක මාහිමිපාණන් වහන්සේලාට මේ එකතු කරගන්නට යෙදුණු පින් අනුමෝදන් වේවා. ඒ වගේම ගිහාන් මහත්මයා ඇතුළු ඒ පවුල් වල නමින් මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම මේ පින්කමට සහභාගී වුණු අපේ ඇත්තෝ නමින් මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම පින්කම සිද්ධ කරගන්න වචනකින් හරි උදව් උපකාර කරන්නට යෙදුණු ඒ හැම දෙනා නමින් මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා. පින් බලාපොරොත්තු වෙන් සිටින පින් ලබාගත හැකි සියලුම ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම පින් බලාපොරොත්තු වෙන් සිටින පින් ලබාගත හැකි සියලුම දෙවියෝද මේ පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරමු අද හරි ලස්සන පින්කමක් සිදු කරා. විශේෂයෙන්ම විහාරස්ථානයේ නායක මාහිමිපාණන් වහන්සේ, ලේල්වල බද්දිහ නායක හාමුදුරුවෝ, ඒ පන්සලේ පොඩි හාමුදුරුවෝ, මං හිතන්නේ මේ විහාරස්ථානයේ ඒ හාමුදුරුවරු අපේ පන්සලේ ලොකු හාමුදුරුවන්ට මේ බද්දිහාරවල. ඔව්. ඉතින් විහාරස්ථානයේ නායක හාමුදුරුවෝ පොඩි හාමුදුරුවෝ මං හිතන්නේ මේ හරි වටින ආයතනයක්, හරි පිළිවෙලක් තියෙන ශාසනයකට වටිනා ආයතනයක්. මොකද මේ ශාසනය රැකගෙන යන්න ඕනේ මේ සිවුර දාගත්ත මේ තරුණ හාමුදුරුවරු, පොඩි හාමුදුරුවරු, අපේ වැඩිහිටි නායක හාමුදුරුවරු කොච්චර දන්නව මං හිතන්නේ මේ සිවුරු දාගෙන අපි මේ දේවල් කරත් හොඳ කරන්න කරන්න අගය කරනවට වැඩිය පොඩි හරි එහා මෙහා වීමක් වුණොත් දොස් කියන් ඉන්න සමාජයක් තියෙන්නේ. අඩුපාඩු හොයන් ඉන්න සමාජයක්. ඉතින් මේ ඒ වගේ කාලෙකත් මේ ස්වාමින් වහන්සේලා ඇත්තටම සිවුරක් දාගෙන ලොකු කැපකිරීමක් කරන්නේ. ඉතින් ඒ නිසා මේ මහා සංඝරත්නයට විශේෂයෙන්ම මං හිතන්නේ අද මේ ධර්ම දේශනාව කරපු අපේ අයියා එහෙමත් දන්න සමීප ස්වාමීන් වහන්සේ නමක් අපේ පොල්හේනේ අරිය ධම්ම හාමුදුරුවෝ. ඉතින් උන්වහන්සේ අපේ විශ්වවිද්‍යාලෙම තමයි අධ්‍යාපනය හදාරන්නේ. අපේ සහෝදර හාමුදුරුවෝ කෙනෙක්. ඉතින් උන්වහන්සේලා මේ ආයතන වලින් පිරිවෙන් අධ්‍යාපනය ලැබලා මේ වෙනකොට මං හිතන්නේ විශ්වවිද්‍යාලයේ වශයෙනුත් ලොකු සේවාවක් කරන ස්වාමින් වහන්සේ නමක්. ඒ වගේම තමයි විහාරස්ථානයේ මේ ස්වාමින් වහන්සේලා උන්වහන්සේලා හරි උවමනාවෙන් මේ පින්කම් කරන, හරි උවමනාවෙන් දායකයෝ එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරන පිරිසක්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම විහාරස්ථානයේ නායක මාහිමිපාණන් වහන්සේ, විහාරාධිකාරී ස්වාමීන් වහන්සේ ඇතුළු මේ වැඩ ඉන්න සියලුම හාමුදුරුවරුන්ට ආශිර්වාද කරනවා. උන්වහන්සේලාට තවදුරටත් මේ ශාසනික සමාජීය ආගමික සේවාව කිසිම කරදරයකින් බාධකයකින් තොරව සාර්ථකව ඉස්සරහට සිද්ධ කරගෙන යන්න හැකියාව, ශක්තිය, ධෛර්යය ලැබේවා. මේ තුනුරුවන රැකගන්න උන්වහන්සේලාට හැකියාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ පින්කම සිද්ධ කරන්නට යෙදුනේ මේ දහම් පාසලේ ආචාර්ය ගිහාන් මලින්ද ද සිල්වා මහත්මයා ඇතුළු ඒ පවුල් වල අය, ඉතින් ගිහාන් අයියා ඇතුළු ඒ පවුල් වල හැම දෙනාටම ආශිර්වාද කරනවා යහපතම වේවා. මං හිතන්නේ අයියගේ අම්මා තාත්තා ඉන්නවා. ඉතින් අම්මා තාත්තටත් ආශිර්වාද කරනවා. ඉන්නවද අද මෙතන? ඔව්, ඒ පවුල් වල අය එකතු වෙලා, හරි නේ, හරි. ඉතින් ඒ අම්මලා තාත්තලා පවුල් වල අය එකතු වෙලා පින්කම සිද්ධ කරන්නේ. ඉතින් හරි ලස්සනයි පින්කම. හරි පිළිවෙලයි. ඉතින් ඒ දෙමව්පියන්ට පවුල් වල අයට ආශිර්වාද කරනවා සහ පින්කම සාර්ථක වුණේ අද මේ ඇත්තෝ මේ බණ අහන්න ආපු නිසාමයි. මොකද ඔය ඇත්තෝ බණ අහන්න ආවේ නැත්නම් කොච්චර පින්කම සංවිධානය කරත් සාර්ථක වෙන්නේ නෑ. එතකොට ධර්ම දානමය පින්කම කරේ හැමෝම එකතු වෙලා හැමෝගෙම දායකත්වයෙන් ඉතින් පැය එකහමාරකටත් වඩා ඔය ඇත්තෝ හරි උවමනාවෙන් තැන්පත්ව ඉඳගෙන මේ බණ ටික ඇහුවා. ඇත්තටම මං හිතුවේ නැගිටලා එහෙම යයි කලබල වෙයි කියලා. ඉතින් එහෙම මුකුත් නෑ. පැය එකහමාරම හරි උවමනාවෙන් උනන්දුවෙන් මේ බණ ටික ඇහුවා. පිළිවෙලකට ඉතින් ප්‍රාර්ථනා කරනවා. ඒ එකතු කරගන්නට යෙදුණු පින්, මේ එකතු කරගන්නට යෙදුණු කුසලානිසංසයන් අපි හැම දෙනාටම මෙලොව යහපත, පරලොව යහපත, අවසන උතුම් නිවන් අවබෝධය පිණිසම හේතු වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වಣ್ಣෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ඡතු. හැම දෙනාටම තෙරුවන් සරණයි.